අතිපූජනීය කිරිබත්ගොඩ ඥානානන්ද ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ ධර්ම දේශනාව. නමස්කාර වේවා බුදුරුවනට සමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සමදා තිසරණ සරණ යමි. සාදු. ගරුතර මහා සංඝයා වහන්සේ, පින්වත්නි, අද මේ අපි අපගේ ශාස්ත්‍රුන් වහන්සේ අපට අනුකම්පාවෙන් වදාළ දේශනයක් අසන්නටයි සූදානම් වෙන්නේ. මේ දේශනාව ඇතුළත් වෙලා තිබෙන්නේ සංයුත්ත නිකායට. මේ දේශනාවේ නම ගිලාන සූත්‍රය. බුදුරජාණන් වහන්සේ මේ දේශනාව වදාළේ ශාක්‍ය ජනපදයේ කපිලවස්තු නගරේ නිග්‍රෝධාරාමේ වැඩවසන කාලේ. ශාක්‍ය වංශිකයන්ගේ රාජධානිය තමයි කපිලවස්තුව කියලා කිව්වේ. එතකොට ඒ කපිලවස්තුවේ හිටිය නිග්‍රෝධාරාමේ වස්වසලා වැඩ සිටිය භාග්‍යවතුන් වහන්සේ වස් කාලේ අවසන් වෙලා 3 මාසෙ ඉවරුණාට පස්සේ චාරිකාවේ වඩින්ට සූදානම් වුණා. බුදුරජාණන් වහන්සේ චාරිකාවේ වඩින්ට සූදානම් වුණා. සිවුරු මහලා අවසන් කළා. භික්ෂුන් වහන්සේලා සමග චාරිකාවේ වඩින්ට සූදානම් වෙද්දී මහානාම ශාක්‍ය රජු, මහානාම ශාක්‍ය රජුරවන්ට ආරංචි වුණා බුදුරජාණන් වහන්සේ දැන් ආපහු චාරිකාවේ වඩින්න යන්නේ කියලා. ඉතින් පින්වත්නි, ඒ කාලේ පොත්පත් නැහැ. එතකොට ධර්මයේ ඒ කාලේ පොත්පත් වලට ගත්තේ නැහැ. සාමාන්‍යයෙන් මිනිස්සු අහන ධර්මයේ අහපු දෙයක් මතක තිබුණා පමණයි. දැන් මේ කාලේ අහන දේ මතක නැතු යනව නෙවෙයි. දැන් මේ කාලේ ධර්මයක් ඇහුවාම ධර්මයේ හිත පිහිටනවා බොහොම අඩුයි. සාමාන්‍යයෙන් වෙනත් ලාමක කුණ ගොඩක් ඇහුවොත් අහපු ගමන් හිත පිහිටනවා. ඊළඟට ඒ කාලේ බුදුරජාණන් වහන්සේ දිහා බලාගෙන බොහෝ පිරිසේ බැලූ පමණින් හිත පහදවා ගත්තා. මේ කාලේ හැකියාවත් මිනිසුන්ට නෑ. බෝධින් වහන්සේ දිහා බලාගෙන බැලූ පමණින් හිත පහදවා ගත්තා. ධර්මය අහලා ඇසූ පමණින් හිත පහදවා ගත්තා. එතකොට හිත පහදවා ගත්තට පස්සේ හිතේ ඒක පළපදියම් වෙනවා. ඒක හොඳට හිතේ බැස ගන්නවා. මේ කාලේ හැකියාව මිනිසුන්ට නෑ. මේ කාලේ හිතේ පළපදියම් වෙන්නේ කුසල්ද අකුසල්ද? අකුසල්. ලාමක දේවල්. මහිච්ඡතාවේ. ඒ කිව්වේ නිකන් හිතේ පැහැදීමක් ඇති වුණත් මට හිතේ ලොකු පැහැදීමක් තියෙනවා කීකී ඒක කියනවා අනිත්‍යයෙන් ප්‍රශංසා ගන්න. ඒ කියන්නේ Tamanට මොනහරි ගුණ ධර්මයක් ඇති වුණොත් ඒක කියනවා. ඒකට කියන්නේ මොකද්ද? මහිච්ඡතාවය කියලා. මහිච්ඡතාවය කියලා කියන්නේ අන් අයගෙන් ප්‍රශංසා ලබන්න තියෙන ආශාව. කැපිපේන්න තියෙන ආශාව. මේ වෙන නිසා හරියට මිනිස්සුන්ට
හානි වෙලා තියෙන්නේ මේ කාලේ. එතකොට ඒ කාලේ එහෙම නැහැ. ඒ කාලේ ඒකනේ බුදුරජාණන් වහන්සේ බුදු වෙන්න කලින් බලනවනේ. මොනවද බලන්නේ? පංච මහ විලෝකන. පස් මහ බැලුම් බලනවනේ. කාලය, දීපය, දේශය, කුලය, මව් කියන මේවා බලනවනේ. ඒ සුදුසු කාලේ තමයි උපන්නේ. ඉතින් ඒ බුදුරජාණන් වහන්සේ ළඟින් ඇසුරු කරා උන්වහන්සේගේ සහෝදරයෙක් ඔය මහානාම ශාක්‍ය රජුරෝ. ඉතින් මහානාම ශාක්‍යතුමා එතුමාට ආරංචි වුණා ඔන්න භාග්‍යවතුන් වහන්සේ දැන් ඔන්න සිවුරු කර්මාන්ති කළා, සිවුරු පිළියෙල කළා, දැන් ඔන්න පිටත් වෙන්නයි චාරිකාවේ පිටත් වෙන්නයි හදන්නේ කියලා. දැන් මේ කාලේ මං කිව්වේ අපිට පොත තියෙනවා, එක්ක CD කැසට් තියෙනවා, DVD තියෙනවා, මොනවා හරි දෙයකින් TV තියෙනවා. දැන් අපි කියනවා අහනවා දිනුවක් නැහැ. ඒක තමයි වෙනස. ඒ කාලේ බොහොම චුට්ටයි අහන්නේ. නමුත් අහපු දේ තුලින් මිනිස්සු දිනුවකට යනවා. ඉතින් මහානාම ශාක්‍යතුමාට ආරංචි වුණා බුදුරජාණන් වහන්සේ චාරිකාවේ වඩිනවා කියලා. ආරංචි වුණාම මෙතුමා බුදුරජාණන් වහන්සේ බැහැ දකින්නට ගියා. ගිහිල්ලා වන්දනා කළා කියනවා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මේ බොහෝ භික්ෂූන් සමග භාග්‍යවතුන් වහන්සේ චාරිකාවේ වඩින්ට සූදානම් කියලා ආරංචි වුණා කිව්වා. ඊට පස්සේ මේ මහානාම ශාක්‍ය දන්නවා බුදුරජාණන් වහන්සේ වැඩියට පස්සේ ආයි කොපමණ කාලයකට පස්සේ ආයිත් වඩේද දන්නේ නැහැ. එහෙනම් ඒ අහපු ටිකක් තමයි තියෙන්නේ. නිතර මුණ ගැහෙන අවස්ථාවල් ලැබෙන්නේ නැහැ. ඒකට අහන ටිකක් තියෙන්නේ. ඉතින් කියනවා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මට මෙන්න මේ කාරණේ අහන්න ලැබුණේ නැහැ. මේ කාරණේ අහන්න ලැබුණේ නැහැ. මොකද්ද? ප්‍රඥාවන්ත උපාසකෙක් සපඤ්ඤේන උපාසකේන ප්‍රඥාවෙන් යුක්ත උපාසකයෙක් විසින්. මේ කියන්නේ මෝඩ පහි උපාසකෙක් ගැන නෙමෙයි. කවුරු ගැනද? ප්‍රඥාවෙන් යුක්ත උපාසකයෙක්, ප්‍රඥාවන්ත ලෙඩ වෙච්ච මරණාසන්න වෙච්ච ප්‍රඥාවන්ත උපාසකයෙකුට උපදෙස් දෙන්නේ කොහොමද? ඔන්න බුදුරජාණන් වහන්සේගෙන් මහානාම ශාක්‍යතුමා අහපු ප්‍රශ්නේ. ශාක්‍ය වංශික මහානාම යන් බුදුරජාණන් වහන්සේගෙන් අහපු ප්‍රශ්නේ මොකද්ද? ප්‍රඥාවන්ත උපාසකයෙක් විසින් ගිලන් වෙච්ච, අසනීප වෙච්ච ප්‍රඥාවන්ත උපාසකයෙකුට අවවාදයක්, උපදේශයක් දෙන්නේ කොහොමද කියලා ඇහුවේ. දැන් අපි සමහර අවස්ථාවල දැකලා තියෙනවා ඔබත් කරලා ඉතින් අසනීප වුණාට පස්සේ, ලෙඩ වුණාට පස්සේ අපි කියමු ඇඳේ වැටලා පැත්ත බලාගෙන ඉන්නවා. වෙනවද නැද්ද මිනිසුන්ට? දැන් අපි කියමු අවසාන කාලේ ඇවිල්ලා පැත්ත බලන් ඉන්නවා. දැන් අපි එතකොට කරන්නේ බොහෝ විට එක්කෝ මේ පැත්තට හැරෙන්න බුදු පිළිමයක් තියෙනවා. එතකොට එයා බුදු පිළිම දිහා බලාගෙන හිටියට එයා වෙන මොනවද කල්පනා කරන්න කියලා අපිට හිතන්න පුළුවන්ද? එයාට පුළුවන් වෙයිද ඒ වෙලාවේ අර පුංචි බුදු පිළිම දිහා බලාගෙන එයාගේ මේ සසර ගමන තීරණාත්මක විදිහට හරව ගන්න? මම නම් හිතන්නේ පුළුවන් වෙයි කියලා. ඒ කියන්නේ පුළුවන්කම තියෙන අවස්ථාවේවත් වීරියක් නොගත්තු මිනිසයා ඒ වගේ අවස්ථාවක හොඳටම බැරි වෙච්ච වෙලාවේ සාමාන්‍යයෙන් අපි නිකන් හිතමු දැන් අපි ඔන්න බුදුන් වඳිද්දි හිත කොහේ යනවාද? යන්නේ නැද්ද? අපි මේ බුදු පිළිමය දිහා බලන් හිටියට හිත යන්නේ වෙනින් කල්පනාවක. වෙනවද නැද්ද? මේ බණහනවා හිත යන්නේ වෙනත් කල්පනාවක. ඒබඳු මේ හොඳට ලෙඩ නොවි නිරෝගීව ඉන්න අවස්ථාවේ හිත එහෙම දුර්වල නම් මේ රෝගී වුණාට පස්සේ අර තමන්ට පේන පුංචි බුදු පිළිමය දිහා බලලා එහෙම හිත වෙනස් කරගන්න හැකියාවක් තියෙනව කියලා හිතන්නේ තුඩුකුකමක් විතරයි. එහෙම පුළුවන් කියලා හිතන්න නම් බෑ. වර්තමාන මිනිස්යාට එහෙම පුළුවන්කමක් තියෙයි කියලා කිසිසේත් හිතන්න බෑ. ඒ වැඩේ කළාට කමන්නේ. මං කිව්වේ ඒකෙන් ප්‍රතිඵලය ගන්න එක ගැනයි. අන්න මට්ටකුණ්ඩලී කුමාරයාට පුළුවන් වුණා.
ඒ කුමාරයාට බුදුරජාණන් වහන්සේ දැක්කා. බුදුරජාණන් වහන්සේ මහා කරුණා සමාපත්තියෙන් දැක්කා මේ පොඩි දරුවාට ඒ දරුවාගේ හිත භාග්‍යවතුන් වහන්සේගේ රූපේ දැකලා කුසලේ පිහිටුවාගෙන ඒ කුසලේම හිත රඳවාගෙන සුගතිය උපදින්න පුළුවන් කියලා බුදුරජාණන් වහන්සේ දැක්කා. දැකලා තමයි සවැත් නුවර ඉඳලා 이르දි ප්‍රාතිහාර්යකින් ඒ බිත්තියේ බුදුරජාණන් වහන්සේගේ පින්තූරේ වැටෙන්න සැලැස්සුවේ. ඒක හරි. ඒ හැකියාව ඒ දරුවට තිබුණා. දැන් මේ මනුස්ස ලෝකේ මොන අකුසල් කරගෙනද කියලා මම ඔබට උදාහරණයක් කියන්නම්. ඔබ දන්නවනේ සාමාන්‍ය මිනිසයන් බෝධි පූජා තියෙනවා. බෝධින් වහන්සේට ගරු කරන්න ගොඩක් හදන්නේ නැහනේ. මම දන්න හැටියට සමහර බෝධියේ ගිහිල්ලා කපුටු ඇඳලා නයි ඇඳලා කොඩි වල එල්ලනවා. බෝධි අත්තේ එල්ලනවා. එයා ඒකලේ බෝධි පූජාවක්ද බෝධින් වහන්සේට නිගරුවක්ද? නිගරුවක් කරලා ඒ නිගරුවේ අකුසලේ කාට දෙන්නේ? කරපු කිනාට. දැන් බෝධින් වහන්සේ කියන මම ඔබට කියන්නම්. දැන් අපි ගමු මහා කස්සප මහරහතන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ වදාලා මහා කස්සප මහරහතන් වහන්සේ යම් කිසි කෙනෙකුට වන්දනා කළොත් ඒ වැඳුම් ලබන කෙනාට මක් වෙයිද? හිස ගැලවි වැටේ කිව්වා. බුදුරජාණන් වහන්සේට මහා කස්සප මහරහතන් වහන්සේ වන්දනා කරලා බිම පෙරලිලා භාග්‍යතුන් වහන්සේගේ දෙපා අල්ලගෙන දෙපා සිඹ කිව්වා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මම භාග්‍යතුන් වහන්සේ මාගේ ශාස්ත්‍රුන් වහන්සේය. මම භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රාවකයා වෙමි. ඒතර බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි මේ ලෝකේ කවුරුවත් නැහැ කිව්වා. මේ වැඳුම් කස්සපගෙන් ගන්න වෙන කෙනෙක්. කාට හරි වෙන කෙනෙකුට කාශ්‍යප මේක කරා නම් එයාගේ හිස ගැලවිලා වැටෙනවා කිව්වා. ඒ කාශ්‍යප මහරහතන් වහන්සේ ඒ විදිහටම බෝධින් වහන්සේටත් වැඳා. බෝපත්‍රයක් ගැලවිලා වැටුණාද? නෑනේ. එතකොට ඒ සාරිපුත්ත මොග්ගල්ලාන මහරහතන් වහන්සේලා ඉතින් අනන්ත ගුණයෙන් යුතුනේ. උන්වහන්සේලා සාමාන්‍ය කෙනෙකුට වන්දනා කළොත් එයාගේ හිස ගැලවිලා වැටේ. ඒ වගේ මේ ලෝකේ වැඳුම් පිදුම් ලබන්න කවුරුත් නිසි නෑ. ඒ බඳු මහෝත්තමයෝ බෝධින් වහන්සේට පෙරලිලා වඳිනවා. දැන් ඔබ දන්නවා සවැත් නුවර බුදුරජාණන් වහන්සේ වැඩ හිටියේ නැති අවස්ථාවලදී බුදුරජාණන් වහන්සේ වෙනුවට බෝධින් වහන්සේ නමක් වඩා හිඳවන්න කියලා කිව්ව නේද? ආනන්දයන් වහන්සේ මැදිහත් වෙලා. එතකොට මේ බෝධින් වහන්සේ වඩම්මන කටයුතු බාරව හිටියේ මහා මොග්ගල්ලාන මහරහතන් වහන්සේ. උන්වහන්සේ ඉරිදියෙන් අහසේ නීල වර්ණ මාණික්කයක් අහසින් වඩිනවා වගේ උන්වහන්සේ ඉරිදියෙන් වැඩලා උන්වහන්සේ බෝගඩියක් අතින් කැඩුවේ නැහැ. උන්වහන්සේ බෝධින් වහන්සේට වන්දනා කරාම බෝධින් වහන්සේගෙන් බෝගඩියක් වැටුණා. අතට ඇල්ලුවෙත් නැහැ. සිවුරු පොටට අල්ලලා තියෙනවා. ඒක රහතන් වහන්සේලා එහෙම ගරුසරු දැක්වූ බෝධියට අපේ උපාසකම්මලා ගිහිල්ලා දීර්ඝායුෂ ඉල්ලලා ළමයිගේ විභාග පාස් වෙන්න ඉල්ලලා අපල දුර වෙන්න ඉල්ලලා කොඩි ගැට ගහනකට අගෞරවයට බෝධින් වහන්සේට අගෞරව කිරීමේ අකුසලයේ යට රැස් වෙනවා. එතකොට කොහේ යයිද? මරණින් මත්තේ. ඒක නොනැතු විසඳා ගනිත්වා. එතකොට මේ බෝධින් වහන්සේගේ කාක්කෝ ඇඳලා ඊළඟට නයි ඇඳලා කොඩි ගැට ගැහුවාම ශාස්ත්‍රුන් වහන්සේට ගෞරව කිරීම දෙයට අයිති උනේ ශාස්ත්‍රුන් වහන්සේට ගැරහීමද? ගැරහීම. ශාස්ත්‍රුන් වහන්සේට ගැරහීම කරපු කෙනෙකුට සුගතියද හිමි දුගතියද හිමි? දුගතිය හිමි. ඉතින් ඒ බඳු ආකාරයේ නොයේ ලට්ට ලොට්ට කරලා නොයේ පුහු පූජානන් වැඩ කර ඉඳලා මරණාසන්න අපි බුදු පිළිමයක් පෙන්වනවා. මේ ශාස්ත්‍රුන් වහන්සේට එක ක්‍රමයකට ගරහපු එක්කෙනෙකුට. එතකොට මේ පිළිම වහන්සේ දැකලා යාට ශාස්ත්‍රු ගෞරවය එකපාරට ඇති වෙයිද? මොකුත් වෙන්නේ නැහැ. දුගතියම තමයි.
ඒ බඳු රටාවක යන ජනකායක් අන්තිම මොහොතේ තමන්ව රවට්ට ගන්නවා. ඉතින් ඒ නිසා ඒකට විසඳුන්නේ නැහැ. ඉතින් ඒ නිසා මම මේ කිව්වේ ඒකයි අර බුදුරජාන් වහන්සේ හරි විදියට සරණ යන්න බැරි වෙච්ච සාපේ වැදිලා තියෙන විදිය. ඊට පස්සේ අර නවග්‍රහයන්ගේ නංකී කිය අර බෝධින් වහන්සේගේ කොඩි එල්ලනවා. නොඒක ආකාරයේ අකුසල් රැස් කර ගන්නවා. ශාස්ත්‍රුන් වහන්සේ වශයෙන් ගරු කළ යුතු බෝධින් වහන්සේට ගැරහීම නිසා. අපි ගම්මු සංගමිත්තා රහත් මෙහෙණින් වහන්සේ බෝධින් වහන්සේ වැඩැමුවනි. ඉතින් මේ අතින් ස්පර්ශ කළේ නැහැ. හදාපිය පාසකම ලගියා බෝධින් වහන්සේගේ අත්ඇල්ල අද්ද පාත් කළා කොඩිය ගැට ගැහුව අතෑරියා. ශාස්ත්‍රුන් වහන්සේට ගරු කරන්නේ එහෙමයි. අකුසල්ද කුසල්ද පින් කියලා හිතාගෙන පව් කරන හැටි. ඉතින් එහෙම කරලා එහෙම යන අයට දුගතිය මිසක් සුගතියක් හදාගන්න විදිහක් නැහැ. එහෙම වෙලා තියෙනවා නම් ඉක්මනින් බෝධින් වහන්සේට ඈත තියා ස්පර්ශ කරන්නේ නැතුව වන්දනා කරලා සමාව ගත යුතුයි. අනේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මම දන්නේ නැතුව භාග්‍යතුන් වහන්සේගේ නාමයෙන් වැඩ සිටින බෝධින් වහන්සේට මෙහෙම මගෙන් වැරද්දක් වෙලා මම ආයි මේ වගේ වැරදි කරන්නේ නැහැ කියලා සමාව ගන්න ඕනේ. එහෙම තමයි බේරෙන්න තියෙන්නේ. ඒ වගේ පින් කියලා පව් කරගෙන කුසල් කියලා අකුසල් කරගෙන රැස් කරන්න නැහැ. ඒ වගේම තමයි දැන් ඔය මම චතුරාර්ය සත්‍ය ධර්මයේ කියාගෙන යද්දි මට හොඳට තේරුණා චතුරාර්ය සත්‍ය තියා කුසලයකත් වඩා ගන්න බැරි ජනකායක් ඉන්නේ කියලා. ඊට පස්සේ මම කල්පනා කළා අඩු ගානේ දෙවියන් අතරටවත් යන්න මිනිස්සුන්ට අවස්ථාවක් තියෙනවා හොඳයි කියලා. ඒක කිව්වට පස්සේ මිනිස්සු කියවන්න ගත්ත ඉස්සර චතුරාර්ය සත්‍ය කිව්වා දැන් ඒක කියන්නේ දැන් දිව්‍ය ලෝක යන්න කියනවා කියලා චතුරාර්ය සත්‍ය කියපු කෙනාටම ගැරහෙව්වා. ඒ දිව්‍ය ලෝක යන්න කියලා බුද්ධ දේශනාව තියෙන ඒකටත් ගැරහෙව්වා. විසඳුන්නේ සුගතියත් පලක ගත්තා චතුරාර්ය සත්‍යත් පලක ගත්තා දුගතිය අරගත්තා. ඔච්චරයි කරගත්තේ. ඒ නිසා මම මේ කියන්නේ මේ කාලේ මිනිස්සුන්ට ධර්ම කතාව කියන එකේදී මිනිස්සුගේ උඩඟුකම නිසා පාරවල් වසා ගන්න විදිය. උඩඟුකම නිසා සුගති මාර්ගේ නසා ගන්න විදිය. ඊට පස්සේ සුගතිය වැහෙනවා. ඒ සුගතියටත් ගරහනවනේ. දෙව්ලොවටත් ගරහනවා. ආර්ය සත්‍ය ගැන ජීවිතේට අහපු නැති ආර්ය සත්‍ය ගැන අපි කියා දුන්නේ. ඒකටත් ගරහනවා. ඊට පස්සේ දැන් ආර්ය සත්‍ය කියන්නේ නැtei කියලා තමයි ඒක අඩු කරලා මේ සුගතිය ගැන කිව්වේ. සුගතිය ගැන කියලා ඒක හරියන්නේ නැහැ. ඊට පස්සේ කියන්න ගත්තමන් මේකේ ගුණධර්ම වල ප්‍රශ්නයක් තියෙන්නේ මේ ගුණධර්ම දිනු කරගන්න කියලා. එතකොට බලන්න මේ ගැටලුව කොච්චර බරපතලද. ඒ කියන්නේ සුගතිය යනවා කියන්නේ බොහෝම දුර්ලභ එකක්. ඉතින් මේ මහානාම ශාක්‍යතුමා බුදුරජාණන් වහන්සේට කියා හිටියා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ ප්‍රඥාවන්ත උපාසකයෙක් තවත් ප්‍රඥාවන්ත උපාසකයෙකුට රෝගී තත්ත්වයට පත්වෙච්ච වෙලාවට අවවාද අනුශාසනා කරන්නේ කොහොමද කියලා ඇහුවා. ප්‍රඥාවන්ත උපාසකයා කියන්නේ කවුද? ප්‍රඥාවන්තයා කියන්නේ කවුද? බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි යමෙක් දුක නම් වූ ආරි සත්‍ය මනවින් දනීද දුක හටගන්න හේතු භූත වූ කාරණා මනවින් දනීද ඒ දුක හටගන්න හේතු වෙච්ච කාරණා දුරු වීමෙන් දුකෙන් නිදහස් වෙන්න පුළුවන් බව මනවින් දනීද දුක නිරුද්ධ වන්නා වූ මාර්ගය මනවින් දනීද ඒ කිව්වේ චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් යුක්තද එයාට කියනවා ප්‍රඥාවන්තයා කියලා. ඒ කිව්වේ එහෙනම් ප්‍රඥාවන්තයා වෙන්නේ එක්ක සෝවාන් කෙනෙක්. එහෙම නැත්නම් සකදාගාමි කෙනෙක්. එහෙමත් නැත්නම් අනාගාමි කෙනෙක්. චතුරාර්ය සත්‍ය පරිපූර්ණව අවබෝධ කරපු කෙනාට මොකද්ද කියන්නේ? රහතන් වහන්සේ. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා මහානාමයේනි ප්‍රඥාවන්ත උපාසකයා ලෙඩ වෙලා රෝගී වෙලා
ඇඳේ වැටිලා ඉඳිද්දී අනිත් ප්‍රඥාවන්ත උපාසකයා ගිහිල්ලා මෙන්න මෙහෙම කරුණු අස්වැසිල්ල ඇති වෙන කරුණු 4න් අස්වැසිය යුතුයි කිව්වා. පළවෙනි එක අස්වැසිල්ල ඇති වෙන කරුණු කීයක් තියෙනවද? 4ක් තියෙනවා කියලා බුදුරජාණන්. ඒකෙන් දැන් සාමාන්‍ය මේ ලෝකේ දැන් මේ ක්‍රමේ නැහැ. මේ ලෝකේ නැති එකක් මේ බුදුරජාණන් වහන්සේ වදාළ එකක්. මේ කාලේ මරණාසන්න වෙච්ච කෙනෙක් ගාවට ගිහිල්ලා මොකද්ද කියන්නේ? උපාසිකුරු අහන්නේ මොනවද ගිහිල්ලා? ඔහි කණ්ඩාස මොනවද? අහනවද නැද්ද? අහනවා. අහලා කියන බය වෙන්න එපා. ඉතින් ඔයා පින් කරගෙන තියනවා නේ කියලා කියනවා. එහෙම නැත්නම් කියනවා ඔයා හොඳ දරුවෝ හදලා තියෙනවනේ. හොඳ දරුවෝ හදලා අසවල් දැන් සමාජෙ හොඳට ඉන්නවනේ. ඉතින් සතුටු වෙන්නකො මේ ගැන කියලා. එහෙම කියනවා මිසක් මේ කතාවල් කියයි කියලා නම් මම දන්නේ නැහැ. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා ප්‍රඥාවන්ත උපාසකයා රෝගීව ඇඳේ වැටිලා ඉන්න නුවණැති උපාසකට අස්වැසිලි ලබන කරුණු 4න් සැනසීම ඇති කරන්න ඕනේ කිව්වා. අස්වැසිල්ල ඇති කරන්න ඕනේ කිව්වා. ඒ කිව්වේ දැන් අපි ගත්තොත් අසනීප වෙලා ඉන්න කෙනෙකුට නැද්ද කායික වේදනා? කායික වේදනා තියෙනවා. කායික දුක් කෙනෙකුට හිතටත් ඒ වේදනාව දැනෙන්නේ නැද්ද? දැනෙනවා. එතකොට රිදුම් කනවා, කය රිදුම් කනවා, ඇඟට අමාරුයි, ඇඟ රිදෙනවා. එතකොට හිත විසිරෙනවා. ඒ වගේ වෙන කෙනෙකුට සිතට සැනසෙල්ල ඇති වෙන, සැපේ ඇති වෙන, අස්වැසිල්ල ඇති වෙන කරුණු 4ක් කියන්න කිව්වා. මොකක්ද මේ 4? කියන්න කිව්වා උපාසකයනි ඔබට අපගේ භාග්‍යවතුන් වහන්සේ ගැන නොසෙල්ලන පැහැදීම තියෙනවා නොවේ. ඔන්න මතක් කරන්න කියපු කාරණේ. අද ඔවා මේ ලෝකේ නැහැ. මේ නැති දේවල් මේ කියන්නේ. නැහැ කියවට වරදක් නැහැ ඒක. එතකොට උපාසක ඔබ සරණ ගියපු බුදුරජාණන් වහන්සේ නිකිලෙස් රහතන් වහන්සේ නමක්. සියලු කෙලෙසුන් ප්‍රහාණය කළ කෙනෙක්. රහත් ඵලයට පත් වූ උත්තමයෙක්. ඒ ඔබ සරණ ගියපු ශාස්ත්‍රුන් වහන්සේ සම්මා සම්බුදු කෙනෙක්. ඔබ සරණ ගිය ශාස්ත්‍රුන් වහන්සේ විද්‍යාචරණ සම්පන්න ගුණයෙන් යුක්තයි. සුගත ගුණයෙන් යුක්තයි. ලෝක විදු ගුණයෙන් යුක්තයි. අනුත්තර පුරුෂ ධම්ම සාරථී ගුණයෙන් යුක්තයි. දෙවි මිනිසුන්ගේ ශාස්ත්‍රුන් වහන්සේ අවබෝධ කරපු ධර්මය අන් අයට අවබෝධ කෙරෙව්වා. බුද්ධ ගුණයෙන් යුක්තයි. භගවා ගුණයෙන් යුක්තයි. ඔබේ ශාස්ත්‍රුන් වහන්සේ කෙරෙහි තියෙන පැහැදීම කිසි කෙනෙකුට සොලවන්න බැහැනේ. ඔබ ඒ බඳු පැහැදීමකින් යුක්තනේ කියලා ඒ කෙනාට කියනකොට මොකද වෙන්නේ? අර වේදනා කායික රිදුම් මැද්දේ එකපාරටම හිතට විශාල ප්‍රීතියක් හට ගන්නවා. විශාල සතුටක් හට ගන්නවා. හැබැයි නේනම් මම බුදුරජාණන් වහන්සේ කෙරෙහි අප්‍රමාණ පැහැදීමකින් ඉන්නේ කියලා සතුටක් හට ගන්නවා. එතකොට එහෙනම් බලන්න ඉස්සල්ලාම ඒකේ පදනම මොකද්ද? සරණ මෙනෙහි කිරීම. ඉස්සල්ලා මෙනෙහි කරන්නේ මොකද්ද? සරණ මෙනෙහි කිරීම. මේ කරන්නේ ප්‍රඥාවන්ත කෙනාට. ඔළුව අවුල් වෙච්ච කෙනාට කරන්න දෙයක් නැහැ. එයාට ඉතින් ඈතින් බුද්ධ පින්තූරයක් පෙන්වන්න විතරයි තියෙන්නේ. එතකොට මේ සරණ මෙනෙහි කරපු එක්කෙනාට ගිහිල්ලා කියන්න කියනවා. මේ කියන්නේ මනාවකට සරණ පිටපු එක්කෙනාට බුදුරජාන් වහන්සේ ඔයා සරණ ගිහිල්ලා ඉන්නේ. ඊළඟට කියන්න කියනවා ඒ වගේම ඔබ ඒ බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මයේ කෙරෙත් ලොකු පැහැදීමකින් ඉන්නේ. කියලා ඒ ධර්මයේ ගුණ ටික කියන්න කිව්වා. ඒ බුදුරජාණන් වහන්සේ මනාවකට වදාළ ධර්මයක් නොවේ. ඒකේ ස්වාක්ඛාතයි. ඒ ධර්මයේ මේ ජීවිතේම අවබෝධ කරන්න පුළුවන් දෙයක් නොවේ. සම්දිට්ඨිකයි. ඒ ධර්මයේ මේ ඕනෑම කෙනෙකුට ඇවිත් බලන්න කියලා කියන්න පුළුවන් එකක් නොවේ. ඒහි පස්සිකයි. ඒ ධර්මයේ අකාලිකයි. ඕනෑම කාලයක ඒ ධර්මයේ අවබෝධ කරාට පස්සේ ඒකේ ප්‍රතිඵල පහුවෙන්නේ ඉවලෙම ලැබෙනවා. ඊළඟට ඒ ධර්මයේ තමා තුළට පමුණුවා ගන්න ඕන දෙයක්
නුවණැත්තන් විසින් ප්‍රත්‍යක්ෂ කරගන්න දෙයක්. ඒ බඳු ධර්මයක් ඔබ හිතේ පැහැදීමෙන් යුක්තව කිසි කෙනෙකුට වෙනස් කරන්න බැරි පැහැදීමෙන් යුක්තයි කියලා මතක් කරන්න කිව්ව මොකද්ද? ඔබ බුදුරජාණන් වහන්සේ කෙරෙහි මනාවකට පැහැදීමෙන් යුක්තයි. ධර්මයේ කෙරෙහි මනාවකට පැහැදීමෙන් යුක්තයි. මේවා මතක් කරන්න කිව්වේ. ඊළඟට මතක් කරන්න කිව්වා ඔබ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා කෙරෙහි පැහැදීමෙන් යුක්තයි. භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා සුපටිපන්නයි කියලා. භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා උජුපටිපන්නයි කියලා. භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා ඥායපටිපන්නයි කියලා. භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා සාමිජිපටිපන්නයි කියලා. ආහෝනෙය්‍ය, පාහෝනෙය්‍ය, දක්ඛිනෙය්‍ය, අංජලිකරණීය කියන ගුණයන්ගේ යුක්තයි කියලා ඔබ සංඝ ගුණ කෙරෙහි ඔබ හොඳට පැහැදිලා ඉන්න කෙනෙක් කියලා. මේ මොකද්ද මේ මෙනෙහි කරන්න කියන්නේ? සෝතාපට්ටි අංග. මේ ධර්ම මාර්ගයේ බැසගත්තු කෙනෙකුට පිහිටන අංග මෙනෙහි කරන්න කිව්වේ. පිහිටන ගුණ. ඔයා සෝවාන් වෙලා ඉන්නේ, ඔයා බය වෙන්න දෙයක් නෑ. ඒ කතාවල් මේකේ නෑ. ඒ කතාවල් මේකේ නෑ. මේකේ කියන ගුණයක් කතා කරන්නේ. මොකද්ද ගුණේ? එයාට බුදුරජාණන් වහන්සේ කෙරෙහි ලොකු පැහැදීමක් තියෙනවා. ඒක ගැන මතක් කරන්න කිව්වා. ඊළඟට ධර්මයේ ගැන තියෙන ප්‍රසාදය මතක් කරවන්න කිව්වා. ශ්‍රාවක සංඝයා කෙරෙහි තියෙන ප්‍රසාදය මතක් කරවන්න කිව්වා. ඊළඟට මතක් කරන්නයි කිව්වා. ඒ විතරක් නෙමෙයි ඔබ ආර්යකාන්ත සීලෙන් යුක්තයි. ඔබ සීලපද කඩාගෙන නැහැ. ඔබ පළදු කරගෙන නැහැ. ඔබ සිදුරු කරගෙන නැහැ. ඔබ මිසදිටු වෙලා සිල් රකින්නවා නෙමෙයි. ඊළඟට ඔබ මේ තෘෂ්ණාවට දාස වෙලා සිල් රකින්නවා නෙමෙයි. ඔබ මේ මාර්ග ප්‍රතිපදාවේ අංගයක් හැටියටම මේ සීලේ සමාදන් වෙලා ඉන්නේ කියලා මතක් කරන්න කියනවා. මතක් කරනකොට මොකද වෙන්නේ? එයා අස්වැසිල්ලටපත් වෙනවා. අස්වැසිල්ලටපත් වෙනවා කියන්නේ අර තිබිච්ච පීඩාව අමතක වෙලා එයාට ලොකු සතුටක්, හිතට සැපයක්, සනසිල්ලක් ඇති වෙනවා. ඊට පස්සේ උපාසකට කියන්න. ඊට පස්සේ කියනවා මහානාමේනි, ඊට පස්සේ අර නොවැනති උපාසකයා ඔය විදියට ආස්වැසිල්ල ඇති වෙන කරුණු 4න් ආස්වාසවලා. ඔන්න ආස්වාසන්න කිව්වේ මේ 4න්. මොනවද මේ 4? බුදුරජාණන් වහන්සේ සරණ ගියපු සරණ මතක් කරලා ආස්වාසවන්න කිව්වා. දෙවෙනි එක ධර්මයේ සරණ මතක් කරලා ආස්වාසවන්න කිව්වා. ආර්ය සංඝ රත්නයේ සරණ මතක් කරලා ආස්වැසිල්ල ඇති කරවන්න කිව්වා. එයා ආරක්ෂා කරන සීලය මතක් කරලා ආස්වැසිල්ල ඇති කරන්න කිව්වා. ඔන්න අවසාන මොහොතේ පිහිට වෙන දේවල්. මේවා තමයි පිහිට වෙන්නේ. දැන් මං කිව්වේ ඒක මේ සිහිය තියෙන කාලේ එක එක මිසදිටුවල් පස්සේ ගිහිල්ලා අරක කරන්න මේක කරන්න කියලා ඒවා කරලා තමන් පවුත් කරගෙන ගොඩාක් අකුසලුත් රැස් කරගෙන ගරහලා එබඳු කෙනෙකුට දුගති හැදිලා ඉවරයි. කරන්න දෙයක් නැහැ. එතකොට මේ කියන්නේ දුගති හැදිච්ච කෙනෙක් ගැන නෙමෙයි. සුගතියේ මනාකොට පිහිටපු කෙනෙකුටත් අවවාද කරන හැටි. ඊට පස්සේ අස්වැසිල්ලට පත් වෙලා ඉන්න වෙලාවට ඊට පස්සේ අහන්න කියනවා. එතකොට මව්පියන් කෙරෙහි ඔබේ අපේක්ෂාවක් තියෙනවද? ඒ කිව්ව අම්මා තාත්තට මම නැත්තම් සලකන්න විදියක් නැහැ. මම නැති වුණොත් අම්මා තාත්තා අමාරු වෙටයි. මං තමයි දෙමාපියන්ට සලකගෙන ඉන්නේ කියලා මේ වගේ දෙමාපියන්ට ඒ අපේක්ෂාවක් තියෙනවද කියලා ඇහුවා දෙමාපියෝ ගැන. අත්තිමේ මාතා පිතිසු අපේක්ඛා. මට දෙමාපියෝ ගැන අපේක්ෂාව තියෙනවා. මොකක්ද දෙමාපියෝ ගැන තියෙන අපේක්ෂාව? අනේ මං තමයි දෙමාපියන්ව බලා කියාගන්නේ, අපෝපස්ථාන කරන්නේ. එතකොට මම නැති වුණොත් කවුද මේගොල්ලන්ට සලකන්නේ කියලා මගේ හිතේ බලාපොරොත්තුවක් තියෙනවා කිව්වා. එතකොට මේ නොනැති උපාසකට මෙහෙම කියන්න කිව්වා. ආයස්මාකෝ මාරිසෝ මරණ ධම්මෝ. දැන් ඕක කල්පනා කරලා වැඩක් නැහැ. දැන් ඔයා මරණාසන්නයි. දැන් ඔයා මරණීය ස්වභාවයට පත් වෙන්න යන්නේ. එයාට කියනවා දැන් ඔයාට මව්පියන් කෙරෙහි අපේක්ෂාවක් තිබුණත් ඔයා මැරිලා යනවා. මව්පියන් කෙරෙහි අපේක්ෂාවක් නැතත් ඔයා මැරිලා යනවා.
ඒ නිසා සචායස්මතු මාතා පිතිසු අපේක්ෂා තම් පජහ මව්පියන් කෙරෙහි යම් අපේක්ෂාවක් ඇද්ද උපස් දැන් අතහැර ගන්න ඕක. අද කාලේ ඕක අපි කිව්වොත් බටේ ඉන්න අය අපිටත් බනි ධර්මයටත් බනි. අනේකයි මේ කියන්නේ මේ උඩඟු මිනිස්සුන්ට මේ ධර්මය අහුවෙන්නේ නැහැ කියලා. යන්න මේ කියන හැටි කියයි මේ දැන් අතාරින්න කියනවා දෙමව්පියන්ව. ඕක හරිද කියලා හයි. දැන් බලන්න මේ උපදෙස් දෙන්නේ කවුද? බුදු කෙනෙක්. බුදු කෙනෙක් මේ උපදෙස් දෙන්නේ. අනේකයි මේ බුදුරජාණන් වහන්සේගේ බුද්ධ කෘත්‍යය හොඳට හඳුනා ගන්න ඕනේ. අපි මේ බුද්ධ කෘත්‍යය කියන්නේ මොකද්ද කියලා. මොකද්ද බුද්ධ කෘත්‍යය? බුද්ධ කෘත්‍යයේ ප්‍රථම අංකය තමන්ට සවන් දෙන තමන් සරණ ගියපු ශ්‍රාවකයාව සසරින් එතර කරවීම. ඒ කියන්නේ පිරිනුවන් පාන්ට උදව් කිරීම. පළවෙනි එක. බුද්ධ කෘත්‍ය දෙවෙනි එක මොකද? පිරිනුවන් පාන මට්ටමට යට උදව් කරන්න විදියක් නැත්තම් අනාගාමි වෙන්න කාම ලෝකයේ අතහැරලා යන්න උදව් කිරීම. උපකාර කිරීම. එයාට ඒක කරගන්න විදියකුත් නැත්තම් ඊළඟට සකදාගාමි වීමට උපකාරී වීම. මේ බුද්ධ කෘත්‍ය අඳුනගන්න සකදාගාමි වීමට උපකාරී වීම. එයාට ඒක කරගන්න විදියකුත් ඒ උදව්ව කරලා දෙන්න විදියකුත් නැත්තම් ඊළඟ බුද්ධ කෘත්‍ය මොකද්ද? එයා සෝවාන් ඵලයටපත් වෙන්න උපකාරී කිරීම, උපකාර වීම. ඒක කරලා දෙන්න විදියකුත් නැත්තම් එයාට මොකද්ද කරලා දෙන්න තියෙන්නේ? එයාව දෙවියන් අතරට යන්න උපකාරී වීම. මේක හරි ලස්සනට මේක පැහැදිලි ඔය කියන පියවරවල් මේකේ තියෙනවා. මේ දේශනාව. බුද්ධ කෘත්‍ය හොඳට අඳුන ගන්න. තමන් සරණ ගියපු ශාස්ත්‍රුන් වහන්සේගේ කෘත්‍ය කිව්වේ කාර්යභාරය. බුදු කෙනෙකුගේ කාර්යභාරය හොඳට අඳුන ගන්න. එතකොට මොකද්ද මේ නුවණැති උපාසක අර මරණාසන්න උපාසකට කියන්න ඕනේ මව්පියෝ කෙරේ දැන් ඔයා කල්පනා කර කර ඉන්න එපා. දැන් ඔයා මව්පියෝ කෙරේ කල්පනා කර කර හිටියත් මැරෙනවා. කල්පනා කර කර හිටියේ නැතත් මැරෙනවා. මේ කාලේ සාමාන්‍යයෙන් ලෙඩෙකුට ලැබෙන්නේ මොන වගේ උපදේශයක්ද? ඔහොම කියන එකද? නෑ බය වෙන්න එපා. ඔයා සනීප වෙනවනේ. ඊට පස්සේ අපි යන්කෝ හරි අපි ට්‍රිප් එකක් ලෑස්ති කරලා තියෙනවනේ. අපි යන්කෝ දැන් අර නංගිලා ළමයි එනවා, මල්ලිලා ළමයි වෙනවා. දැන් අපි ඔක්කොම වාහන ලෑස්ති කරලා තියෙනවා. සතුටින් ඉන්නකෝ කියලා එයාට ඇත්ත වසවසා ඇත්ත සංගවා ඉඳි දිනේ මිනිස්සයා මැරෙන්නේ. ඇත්ත හංග මිනිස්යාව තවත් බලාපොරොත්තු වල ගැටග ගහ බලාපොරොත්තු වල බැඳ ඉන්නකොට තමයි ඒ මිනිස්යා මැරෙන්නේ. ඒ මිනිස්යාව ලෙහන්න කෙනෙක් නැහැ. ගැට ගහන්න ඕන තරම් ඉන්නවා. කියනවා එක්මන්ට සනීප වෙන්නකෝ දැන්. ඉතින් අර මිනිස්යාත් බයේ අහනවා අනේ මට කර නෑ ඔයාට මුකුත් වෙන්නේ අපි දොස්තරලගෙන් ඇහුවා. දැන් දොස්තරලත් ඇවිල්ලා කියනවා මෙයාට කියන්න එපා ඇත්ත තත්ත්වය ලෙඩා සීරියස්. දැන් අමාරුයි ලෙඩාගේ ඇත්ත තත්ත්වය කියන්න එපා කියනවා. එතකොට සම්පූර්ණම අන්ධ බාල පරිසරයක් නෙමෙයිද තියෙන්නේ. ඒ මිනිස්යාට තමන්ගේ ඇත්ත ස්වභාවයවත් තමන්ට දැනගන්න අවස්ථාවක් නැහැ. ඇයි ඇත්ත ස්වභාවය දැනගන්න දෙන්නේ නැත්තේ? ඇත්ත ස්වභාවය රොත්තු දෙන්නේ නැහැ. ඇත්ත ස්වභාවය ඇහුවනම් දැන් තාත් ටික දවසකින් මැරෙනවා කියලා මේ මිනිස්සගේ සීවි කල් වෙනවා. ඇයි එච්චරටම ඇත්ත ස්වභාවයෙන් දුර ඉන්නේ? ඇත්ත ස්වභාවයෙන් දුර නැහැ. දැන් කිව්වොත් එම තව දවස් දෙකයි ඔයාලට ජීවත් වෙන්න තියෙන්නේ. ඒකකොට මේ මිනිස්සයා කලබල වෙලා කඳුළු වගුරෝගෙන අනේ මම කොහොමද මේකට මොන දෙන්නේ කියලා. එහෙම නෙමෙයිද මිනිස්සුන්ට වෙන්නේ. ඒ නිසා කරන්නේ මොකද්ද? ඇත්ත සංගවනවා ක්‍රමක්‍රමයෙන් සිහි නැති වෙන කම්ම ඇත්ත සංගවනවා. එතකොට ගැට ගැහුණු බලාපොරොත්තු ගොඩාක් තියාගත්තු එකිනෙකට බැඳී ගිය සිටින් තමයි මැරෙන්නේ. බුදුරජාණන් වහන්සේගේ පණිවිඩය අහලක නැහැ. උපකාර කියන එක බුදු ශාස්ත්‍රුන් වහන්සේ කිනුකගෙන් උපකාර අහලක නැහැ. එතකොට මේක කියන්නේ කොහොමද? කෙලින් කියන්න කියන ඔයාට මේ නුවණැති එක්කිනාට කියන එකක්. හැබැයි මේක හරිද? මෝඩෙකුට එකක් නෙමෙයි මේ. නුවණැත්තෙකුට කියන එකක්. ඒක අමතක කරන්න හොඳ නැහැ. ඊට පස්සේ කියන්න කිව්වා දෙමාපියෝ ගැන දැන් ඉතින් හිතලා වැඩක් නැහැ. ඔයා කොහොමත් මැරෙනවා. දෙමාපියන්ට උපස්ථාන කළත් මැරෙනවා. ඒ මුකුත් කරගන්න බැරි වුණත් මැරෙනවා. ඒ නිසා දැන් දෙමාපියන් කෙරෙහි තියෙන බැඳීම දැන් ආතෑර ගන්න. එතකොට මෙයා කියනවා උපාසක කියනවා
යාමේ මාතා පිතිසු අපේක්ඛා සා පහින. මට මව්පියන් කෙරෙහි උපස්ථාන කරන්න යම් බලාපොරොත්තුවක් තිබ්බද දැන් ඒක මට නැති වුණා. බලන්න කොච්චර වේගෙන් ඒ හිත හරිගස්ස ගන්නවද? මට දැන් ඒක නැති වුණා කියලා එකපාරට යා හිතෙන් ඒක අතාරිනවා. අයියෝ යා කිව්වට මං කොහොම කරන්නද මම නැත්තම් උත්තර පත්‍ර දෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් වෙන කෙනෙකුට එහෙම කිව්වොත් නුවණ නැති කෙනෙකුට කිව්වොත් ගැටෙනවද නැද්ද? මෙයා නම් කියයි කවුද ඉන්නේ වෙන ඕක කරන්න මම නැත්තම් කියලා ඒකට විරුද්ධව හිතනවා. ඒ මොකද හේතුව? නුවණ නැහැ. නොනැති උපාසකේම නෙමෙයි. ඒක කිව්වට පස්සේ යා ඒක කියනවා මේ මට තිබුණ දෙයක් බලාපොරොත්තුවක් දෙමාපියන්ට සල්ක ගන්න ඕනේ කියලා මම ඒක අතහැරියා. ඊට පස්සේ අහනවා අර උපාසක නුවණැත්තා අත්ති පනායස්මතු පුත්තදාරේසු අපේක්ඛා. එහෙම එතකොට දැන් ඔබට අඹදරුවන් ගැන බලාපොරොත්තුවක් තියෙනවද? එතකොට මෙයා කියනවා අනියෝ අඹදරුවන් ගැන තමයි දැන් ඊළඟ මගේ බලාපොරොත්තු. මන් නැත්තම් මේ අපේ නෝනට ළමයින්ට සලකන්නේ කොහොමද කියලා දැන් මේ ගැන දැන් යා ෂොක් එකකින් ඉන්නවා. එතකොට කියනවා ආයස්මාකෝ මාරිසෝ. දැන් ඔයා මරණාසන්න වෙලා ඉන්න කෙනෙක් නෝෑ. මරණ ධම්මෝ. ඔයා මේ මැරිලා යන්න දැන් කය හැදිලා තියෙන්නේ. ඒ නිසා මේ අඹදරුවන් කෙරෙහි ඔබේ අපේක්ෂාවක් තිබ්බත් ඒත් මැරෙනවා. අඹදරුවන් කෙරෙහි අපේක්ෂාවක් නැතත් ඔබ මැරෙනවා. ඒ නිසා දැන් ඔය අඹදරුවන් කෙරෙහි තියෙන අපේක්ෂාව ආතායරලා දාන්න. පුත්තදාරේසු අපේක්ඛතම් පජහ. අඹදරුවන් කෙරෙහි යම් අපේක්ෂාවක් තියෙනවද මේක ආතායරලා දාන්න. දැන් බලන්න මේ විදිහේ උපදේශ බුද්ධ කාලේ සමාජය තුල කතා වෙච්චා. භාග්‍යතුන් වහන්සේ මෙහෙම උපදේශයක් දුන්නා කියලා දැනගත්තු ගමන් සියලුම මිනිස්සු ඒක අනුගමනය කරන්න ගන්නේ නැද්ද? අනුගමනය කරනවා. ඇයි හේතුව? මුල තියෙනවා. මේකේ මුල තියෙන්නේ. මොකද්ද මුල? බුදුරජාණන් වහන්සේ කෙරෙහි නොසෙල්ලුන පැහැදීම. මුල. ඊළඟට තියෙනවා මොකද්ද? ධර්මයේ කෙරෙහි නොසෙල්ලුන පැහැදීම. ඊළඟට මුල තියෙනවා. ශ්‍රාවක සංඝයා කෙරෙහි නොසෙල්ලෙන පැහැදිලිවෙන් සැක නැහැ. සැක නැහැ. අයියෝ ඔහොම කියලා කොහොමද කියලා එහි කතාවල් නෑ. මෙයා කියනවා යාමේ පුත්තදාරේසු අපේක්ඛා සා පහිනා. මට අමුදරුවන් කෙරෙහි යම් අපේක්ෂාවක් තිබ්බාද දැන් ඒක නෑ කියනවා. ඒවලේ මාතෑර ගන්නවා ඒ කෙනා. ඉතින් මේ වගේ අය මේ ලෝකේ ජීවත් වෙලා හිටපු අය දැන් අපි ගත්තොත් බුදු කෙනෙක් මේ වගේ අනුශාසනා කරනකොට ඒ බුදුරජාණන් වහන්සේගේ අනුශාසනාව ඒ විදියටම අනුගමනය කරන ශ්‍රාවක පිරිස් ජීවත් වෙච්ච කාලේ දීප උපදේශ මේ තියෙන්නේ. ඊට පස්සේ කියන දැන් මට මේ අමුදරුවන් කෙරෙහි ආසාවක් නැති වුණා. දැන් එතකොට බලන්න මේ ප්‍රඥාවන්ත උපාසකයෙකුගේ හිතේ තියෙන බලාපොරොත්තු විදිය. ඉස්සල්ලාම අමුදරුවෝද පළවෙනි තැනාව දෙමාපියෝද? දෙමාපියෝ. ඊළඟට තමයි අමුදරුවෝ. දැන් දෙමාපියෝ අහලක නැහැ. අමුදරුවෝ දෙමාපියෝ අහලක නැහැ. දෙමාපියෝ වෙනම ඉන්නේ. දෙමාපියන්ගේ අපේක්ෂා බොහොම ඈත. දැන් මේක කියනවා දෙමාපියෝ ගැන ඉස්සෙල්ලා. ඊට පස්සේ කියන්නේ අමුදරුවෝ ගැන. දැන් එතකොට දැන් මේ නොනැති උපාසක දෙමාපියෝ කෙරෙහි ආසාව අතහැරගත්තද නැද්ද? අතහැරගත්තා. අමුදරුවන් කෙරෙහි අපේක්ෂාව අතහැරගත්තා. ඊට පස්සේ එයාගේ අපේක්ෂාව මොකද්ද? අහනවා අත්ති පනායස්මතු මානුසකේසු පංචසු කාම ගුණේසු අපේක්ඛා. ඔබට ආයේ මනුස්ස ලෝකේ මේ පංචකාම සැපේ විඳින්න ආසාවක් එහෙම තියනවාද? ඊට පස්සේ අහන්නේ ඒක. ඒ කියන්නේ ආයේ මනුස්ස ලෝකෙට එන්න ඔබට ආසාවක් තියනවාද කියලා අහනවා. මේ කියන්නේ නිකන් අය නෙමෙයි. මේ කියන්නේ මේ මාර්ගඵලලාභී අය. මේ සෝවාන් වෙච්ච ශ්‍රාවකයෝ කතා වෙච්ච විදියක්. මේ තියෙන්නේ. මේ ධර්ම කතාව යන විදිය. එතකොට මේ මනුස්ස ලෝකේ පංචකාම සැපේ විඳින්න ආසාවක් තියනවද කියලා අහන බලාපොරොත්තුවක්. මොනවද මනුස්ස ලෝකේ පංචකාම සැපේ විඳින්න බලාපොරොත්තු කියන්නේ? මනුස්ස ලෝකේ තියෙන රූප, මනුස්ස ලෝකේ තියෙන ශබ්ද, මනුස්ස ලෝකේ තියෙන
ගන්ධ, රස, පහස කියන මේ පහ. මේ පහනේ තියෙන මනුස්ස ලෝකේ. මෙව ආයේ ලබන්න මිනිසෙක් වෙන්න ආසාවක් තියෙනවාද? එතකොට මෙයා කියනවා අනේ ඔව් මට මනුස්ස ලෝකේ ආයෙන්න ආසාවක් තියෙනවා. දැන් මෙයාගේ මායාවක් තියෙනවද ඇත්ත කියනවද? මායාවක් නම් මායාකාරයක් නම් මොකද්ද කියන්නේ? නෑ එහෙම එකක් තියනවද? අනේ මං එහෙම හිතලවත් නෑ. මට නම් ඕනේ දැම්මම නිවන් දකින්න. ඔහොම කියන්නේ නැද්ද මායාකාරයා? එහෙම කියනවා. නෑ මට කිසි අපේක්ෂාවක් නෑ මනුස්ස ලෝකේ ගැන. මට නම් ඕනේ හැකිතාක් ඉක්මනට නිවන් දකින්න කියලා කාටවත් කතා කරන්න බැරි උත්තරයක් එයා දෙන්නේ නැද්ද? ඒ මායාකාරයාගේ හැටි. මෙයා ඍජු මනුස්සයා. ඇයි නෝන තියනවනේ ඍජු වෙලා තියෙන එකනේ. මෙයා කියනවා නේ ඔව් මට මනුස්ස ලෝකෙ කෙරේ නම් බැඳීමක් තියෙනවා. එතකොට මෙයා කියනවා අර නෝනෙත්තා කියනවා මේ මනුස්ස ලෝකයට බැඳෙන්න එපා. කවුද කියන්නේ? නෝනෙත්ත කියන්නේ මනුස්ස ලෝකයට වඩා කියනවා කාමයේහි දිබ්බා කාම මානුෂකේහි කෝ ආවසෝ කාමේහි දිබ්බා කාම අභික්කන්ත තරාච පණීත තරාච කියනවා මේ මනුස්ස ලෝකෙ මොකක්ද තියෙන්නේ? මේ මනුස්ස ලෝකේ කාමයන්ට වඩා ප්‍රණීත වූ සුවිශේෂ වූ කම්සපයක් දිව්‍ය ලෝකේ තියෙනවා. සාධු ආයස්මා මානුෂකේ කාමේ චිත්තං වුඨාපෙත්වා චාතු මහරජිකේසු දේවේසු චිත්තං අදිමෝචේහි කියනවා. ඒ නිසා ඔබ මේ මනුස්ස ලෝකේ හිත පිහිටුවපියකින් අයින් කරගන්න. මනුස්ස ලෝකේ හිත පිහිටුවෙන් අයින් කරගෙන සතරවරන් දෙව් රජ දරුවන්ගේ චාතු මහරජික දිව්‍ය ලෝකේ උපදින්න හිත පිහිටුව ගන්නට කියලා අර මනුස්සයාට කියනවා. දැන් බොහොම ලස්සනනේ මේ සාකච්ඡාවල්. මෙහෙම මනුස්ස ලෝකේ එනවා බහලා තිනවද මේ කාලේ? නෑ මේ කාලේ මෙච්චර ඥානවන්තයි මේ කොහෙද? මනුස්ස ලෝකයෙන් හිත අයින් කරගෙන චාතු මහරජික හිත පිහිටවා ගන්න කියනවා. කියනකොට යා කියනවා මානුෂිකේ කාමී මේ චිත්තං ගුට්ඨිතං මම මනුස්ස ලෝකේ හිත පිහිටව ගන්න එක අයින් කරගත්තා. දැන් බලන්නකෝ මෙයා නෝනෙත්තාගේ තව ලක්ෂණයක් මොකද්ද? කියන දේ අහනවා. දැන් මෙයාගේ අර අරයත් එක්ක මේ වාද විවාද නෑ. අනේ නෑ මට ඕවා කියන්න දෙන්න එපා. මම මේ හොඳට බණ දහම් දන්න කෙනෙක්. මං එහෙම කරනවද? මම එහෙම කරනවද? මම මේ දෙවියන් අතරේ මට හිත පිහිටව ගන්න ඕනේ නෑ. මම මේ ඉක්මනට නිවන් දකින්න. ඒ જાතිය මෝඩ කතා නෑ. බලන්න කොච්චර මේ ගුණධර්මයෙන් යුක්තයිද කියලා මේ චරිත කියන මනුස්ස ලෝකේ මං හිත පිහිටවපුවකින් මං හිත අයින් කරගත්තා. මම මේ චාතු මහරජික දෙවියන් අතර උපදින්න හිත පිහිටව ගත්තා කියලා දැන් මෙයා කියනවා. එතකොට කියනවා බුදුරජාණන් වහන්සේ වදාළ එතකොට මහානාමේ මේ නෝනක්කාර ඥානවන්ත උපාසක අර උපාසකට කියන්න කියනවා පින්වත චාතු මහරජික දිව්‍ය ලෝකයේ තියෙන සැපයට වඩා තවතිසාවේ නොවේ සැප තියෙන්නේ. තවතිසාවේ නොවේ ගොඩාක් ප්‍රණීත කාම තියෙන්නේ. ඒ නිසා චාතු මහරජික දිව්‍ය ලෝකේ හිත පිහිටවන එක අතාරින්න. චාතු මහරජික හිත පිහිටව ගන්න එක අතහැරලා තවතිසාවේ උපදින්ට තවතිසාවේ දෙවියන් අතර හිත පිහිටවා ගන්නට. දැන් මේ බුදුරජාණන් වහන්සේ මේ දෙන උපදේශයක් මේ තියෙන්නේ. තවතිසාවේ දෙවියන් අතර හිත පිහිටවා ගන්නට. දැන් බලන්න මේ බුද්ධ දේශනාවල් මේවා අපි කියවලා තමයි අපි කිව්වේ මේ සමහර ඔබට මතකද මම මුල් කාලේ කියද්දි කිව්වා චතුරාර්ය සත්‍ය අවබෝධය ගැන මේ ජීවිතය තුළ චතුරාර්ය සත්‍ය අවබෝධ කිරීම කියලා ප්‍රාර්ථනා කරගෙන නෙමෙයි මේක කරන්න ඕනේ. මේ බුද්ධ ශාසනය මේ බුද්ධ ශාසනය අපිට මේ ජීවිතේත් හම්බ වෙනවා ඊළඟ ජීවිතේත් හම්බ වෙනවා ඊළඟ ජීවිතේත් හම්බ වෙනවා. ඒ නිසා මේ ජීවිතේ නෙමෙයි මේ බුද්ධ ශාසනයෙම අපි මේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නවා කියන අදහසට එන්න කියලා මේ වගේ අයනු ආයනු ඉඳලම කියා දෙන්න වුණා. ඒ සාමාන්‍යයෙන් අපි එකක් කිව්වහම ඒක නිකන් අර පදපරම කියලා කියන්නේ පදපරම කියන්නේ
වචනයට සීමා කරගෙන තියෙනවා. ආයේ ජීවිතේට මොකුත් නැහැ. වචනයකට සීමා වෙච්ච කතාවක් තියෙනවා. ප්‍රායෝගිකව ජීවිතේට ඒ කිසි දෙයක් වැඩ කරන්නේ නැහැ. ඒකට කියනවා පදපරම කියලා. පදපරම කියන්නේ ධර්මය අවබෝධ කරන තත්ත්වයක් නෙමෙයි. ඒක වචනෙන් නැවතිලා තියෙන එකක්. ධර්මය අවබෝධ කරන තුන් දෙනා ඉන්නේ. කවුද ඒ තුන් දෙනා? උග්ගටිතඤ්ඤු, විපඤ්ඤිතඤ්ඤු, නෙය්‍ය. හතරවෙනිය පදපරම කියන්නේ වචනයට සීමා වෙච්ච කෙනා. ඉතින් මේ කාලේ වැඩිපුර ඉන්නේ කවුද? වචනයට සීමා වෙච්ච අය. ඉතින් වචනයට සීමා වෙච්ච අය කෑ ගහනවා. මම මේ ජීවිතේම චතුරාර්ය සත්‍ය අවබෝධ කළා මිසක් නවත්තන්නේ කීකේ කෑ ගහන බොරුවට. ඒක කරන්න පුළුවන් එකක් නෙවෙයි කියලා කාලාන්තරයක් යනකොට හොඳට තේරුණා මට මේ ධර්මය අවබෝධ කරන්න කියලා ආපු අයට වෙන්න සංගීත දිහා බලද්දි. ඒක එක්කෙනාට සිද්ධ වෙන දේවල් දිහා බලද්දි හරි පැහැදිලි. අවුල කොච්චර බරපතලද කියලා. ඒ නිසා මම කිව්වා නෑ මේ ජීවිතේ නෙමෙයි මේ ගෞතම බුද්ධ ශාසනය කියලා හිතේ අදිෂ්ඨානයක් කරගෙන පොඩ්ඩ පුරුදු කරන්න. එහෙම නෙමෙයිද කියා දුන්නේ අපි. ඊට පස්සේ අපි කිව්වා මේක පොඩ්ඩ පුරුදු කරද්දිත් දැන් මේ විදිහට මනුස්ස ලෝකේ අපේක්ෂාවක් තියාගෙන හරියන්නේ නැහැ. මනුස්ස ලෝකේ ගොඩක් මේ නොමග ගිහින් ඉන්නේ කිව්වද නැද්ද? දැන් මම බෝධින් වහන්සේ ගැන කිව්වේ නොමග ගියේ ස්වභාවය දැන් අහන්නද නැද්ද? එතකොට කොච්චර බරපතලද කියලා. එතකොට මේ නොමග ගිහිල්ලා ඉන්නේ. එතකොට මේ බඳු නොමග ගියේ රටාවක මං කෝ පුළුවන් නම් ඊට පස්සේ මේ බුද්ධ දේශනාවල තියෙනවා දෙවියන් අතරට යහගන්න උපකාර වෙන භාග්‍යවතුන් වහන්සේගේ උපදේශ. ඒක මම කිව්වා බුද්ධානුස්සති, ධම්මානුස්සති, සංඝානුස්සති, ශීලානුස්සති, ඡාගානුස්සති, දේවතානුස්සති. දේවතානුස්සති විස්තර කරලා තියෙනවා ඒ නිසා කියලා. ඕකට බයින්ඩ ගත්තනේ. දෙවියන් අතර දැන් යන්න කියනවා. ඒ මොකද හේතුව පදපරම ආර්ථේවත් අල්ලගන්න හැකියාවක් නැහැ. ආර්ථේවත් අල්ලගන්න හැකියාවක් නැහැ. හිස් මනුස්සයන්ට මුකුත් අර්ථය අල්ලගන්න බෑ. වචන හරබකින් ඔක්කොම නවතිනවා. වචන හරබේ විතරයි. වෙන කිසිම දෙයක් නැහැ. හැබැයි අකුසල් නම් හොඳට රැස් වෙනවා. ඒ වචන හරබේ අස්සින් හොඳට අකුසල් රැස් වෙනවා. ඇයි මේ කරුණාවෙන් අනුකම්පාවෙන් කියන කතාවක් කියලා තේරුම් ගන්න නැති නිසා. ඒ කියන්නේ දැන් මට තිබුණා මේ දේශනාවල් මේ පොත් වහන්සේලාගේ තියෙනවනේ. මේවා නොකිය චතුරාර්ය සත්‍ය ගැන තියෙන ඒවා විතරක් කිය දිගටම ඉන්න. මේ බලන්න කිය ඉන්න තිබුණා. ඇයි මම කලින් කියපු එක දැන් ඒක මොකද මේ බුරුල් කලේ කියලා. නොකිය මට තිබුණා කිය ඉන්න. එහෙනම් මිනිස්සු දන්නවද මෙහෙම දේශනා තිබිච්ච බවවත්? දන්නේ නැහනේ. හාංගල තියන්න තිබ්බා. ඇයි මේව කතා කරන්න කෙනෙකුත් නැහනේ. එතකොට එහෙම නොකර මේක දැන් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න තියෙන පේන ඕගොල්ලන්ට මදි. දැන් අපි ගත්තොත් මෙහෙම දැන් අපි රුවන්වැලිසෑය වන්දනා කරන විස්තරේ මෑත භාගයේ කවුද මතු කර කිව්වේ? මෙහෙන්න කිව්වේ. එතකොට දැන් අපි රුවන්වැලිසෑයට පිරිසක් එකතු කර වරෙල් අපිට යන පූජාවක් යන්න කියලා යනවා. ඇත්තටම යන්නේ රුවන්වැලිසෑය වඳින්න නෙමෙයි. තමනුත් මේක කරනවා කියලා පෙන්නන්නයි. ඒකට මුල් වෙලා තින්නේ තුඩුකු කමක්. තමාව හොවා දක්ව ගන්න මේ පින කරන්නේ. එතකොට පිනෙන් සිද්ධ වෙන හැබෑ පිනක් ඒකේ රැස් වෙන්නේ නැහැ. ඒ නිසා බැලූ තැන වාසියක් පේන්න නැහැ. ඒ බඳු පරිසරයක තමයි මේ අපි මේ ධර්ම කතාව කියන්නේ. මේකෙන් අමාරු වැටෙන්නේ නැති වෙන්න පුළුවන් නම් මේක රැකගෙන මේ දුර්ලභ අවස්ථාවේ ප්‍රයෝජනෙයි ගන්න කියන්නයි. හැබැයි බැරි වෙලාවත් ගිහිල්ලා ওই සතර අපායක උපන්නෝ ආයේ බේරිලි බොරු ඇයි ගරහපුවා, ගුණවතුන්ට ගරහපුවා, ධර්මයේ කියා දීපයට ගරහපුවා. මේ ඔක්කොම පොලිමට එනවා ඊට පස්සේ විපාක දෙන්න. ඊට පස්සේ ඉතින් කොහෙන් කෙලවර වෙයිද දන්නේ නැහැ. මේ භයානක සසරේ හැටි. ඉතින් ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කළා කියනවා මහානාම ඊට පස්සේ මේ එයාට ඒ උපාසකට කියන්න ඕනේ චාතු මහරජකේ නෙමෙයි. දැන් චාතු මහරජකේ හිත පිටව ගත්තකින් දැන් හිත අයින් කර ගන්නට. තවතිසාවේ හිත පිටවා ගන්න. එතකොට එයා කියනවා හරි මිත්‍රයා මම චාතු මහරජිකාවේ හිත පිටව ගන්න එක අයින් කරගත්තා. මම තවතිසාවේ හිත පිටවා ගත්තා.
ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාලා මහානාම ඊට පස්සේ යාට මෙහෙම කියන්න කිව්වා. දැන් බලන්න මේ හිමින් හිමින් නේද ගන්නෙ. බොහොම හිමින් හිමින් තමයි යාට කතා කර කර ඒ අවස්ථාව යාට ගන්නෙ. බුද්ධ කාලේ වෙලත්. ඊට පස්සේ කියනවා මේ තවතිසාවේ තියෙන සැපයට වඩා අධික වූ ප්‍රණීත වූ සැපයක් යාම දෙවියන් අතර තියෙනවා. ඒ නිසා ඔබ තවතිසාවේ දෙවියන් අතරින් හිත පිහිටවන එක අතහැරලා යාම දෙවියන්ගේ පිහිටවන්න කියලා. දැන් බලන්න මේ හිමින් හිමින් එක එක පියවර. මේ කාලුවම කිව්වත් කියන්නේ ඇයි එකපාර නොකිව්වේ? එකපාර කිව්වනම් මං අපූර්වට පිහිටව ගන්නවා නෝවේ. මේ කාලේ එහෙම කියයිද නැද්ද? ගැටෙනවා සුටුස් ගාලා. මේ කාලේ ගැටීමම බලය කරගෙන වාසය කරන්නේ. වචනයක් කියපු ගමන් උපදේශයක් දීපු ගමන් දීපු උපදේශයටත් ගැටෙනවා. හොඳට බලන්න හිතන ගෙවල් වල වැඩිපුර තියෙන සාමිද රණ්ඩුද? රණ්ඩු. පොඩ්ඩක් යහා මෙහා වෙනකොට සනිකව හටගන්නේ මොනවද? කිපීම. කිපීම බලය කරගෙන වාසය කරන්නේ. එතකොට ඒ බඳු අයට මේක අවාසනාව තමයි. ඉතින් මොනවා කරන්නද? නරක කාලේ අපි ඉපදිලා ඉන්නේ. එතකොට මේ තවතිසාවේ හිත පිහිටවෙන එක නවත්තලා යාම ලෝකෙ හිත පිහිටවා ගන්න කිව්වා. ඒ යාම ලෝකෙ උන හිත පිහිටවා ගන්නවා. යාම ලෝකෙ හිත පිහිටවා ඉතින් මෙයා කියනවා හරි මිත්‍රයා මම තවතිසාවේ හිත පිහිටවෙන එක අයින් කරගත්තා. මම දැන් යාම ලෝකෙ හිත පිහිටවා ගත්තා. ඊට පස්සේ එයාට කියනවා මිත්‍රයා යාම ලෝකේ තියෙන කාමයට වඩා ප්‍රණීතතර අධික සැපයෙන් යුක්තයි තුසිත දිව්‍ය ලෝකේ. දැන් මේ සැපක් එක්ක මේ කතා කරන්නේ. අධික සැපයෙන් යුක්තයි තුසිත දිව්‍ය ලෝකේ. දැන් මට මතකයි මම මුල් කාලේ දිව්‍ය ලෝක ගැන කියන එකට මේ ආච්චිලා මගේ ඇඟට ගොඩ වෙන්න ආව. මොකද අනේ අපිට ඕනේ දිව්‍ය ලෝක සැප වැඩි. උඩඟු. ඒවට කියන්නේ මොකද්ද? උඩඟු. ධර්මයේ කියන එකේ හොළඟවත් වදින්නේ නැහැ. හරියට කඩෙන් ගන්න පුළුවන් වගේ. දැන් බලන්න මේකේ කොච්චර ලස්සනට තියෙනවද පැහැදිලිව පෙන්නලා. කියනවා යාම දිව්‍ය ලෝකේ තියෙනවට වඩා අධිකතර වූ ප්‍රණීතතර වූ සැපයක් තුසිත දිව්‍ය ලෝකේ තියෙනවා. ඒ නිසා මිත්‍රයා ඔබ යාම ලෝකින් හිත ඉවත් කරගෙන තුසිත දිව්‍ය ලෝකේ හිත පිහිටුවා ගන්න. එතකොට යා කියන හොඳයි මිත්‍රයා මම යාම ලෝකෙන් සිත අයින් කරගත්තා. සිත තුසිත ලෝකේ පිහිටවා ගත්තා. ඊට පස්සේ කියනවා එයාට මිත්‍රයා තුසිත දිව්‍ය ලෝකයට වඩා ගොඩාක් සැපයි ප්‍රණීතතරයි ඔබ නිම්මාන රතියේ හිත පිහිටවා ගන්න. ඊමණති ගොඩාක් සැපයි කියනවා. එතකොට කියනවා හොඳයි මිත්‍රයා මං එහෙනම් තුසිත දිව්‍ය ලෝකෙන් හිත අයින් කරගත්තා. මං උන්න නිම්මාන රතියේ හිත පිහිටවා ගත්තා. ඊට පස්සේ කියනවා නිම්මාන රතියට වඩා කියන නිම්මාන රතියටත් වඩා මං ඔබට කියන්නේ ගොඩාක් හොඳයි පරිනිම්මිත වසවත්ති දිව්‍ය ලෝකෙ හිත පිහිටවා ගන්න. පරිනිම්මිත වසවත්ති දිව්‍ය ලෝකේ ඊටත් වඩා ප්‍රණීතතර කාමී. අද අපි මේක කිව්වොත් මොකද්ද කියන්නේ? හාපෝ බෑ කියයි. මොකද හේතුව? වසවත්ති මාරියත් ඕකේ නොවෙ ඉන්නේ කියයි. ඒ එච්චරටම මේ ධර්ම මාර්ගේ අවුල් කරගෙන අහලා තියෙන්නේ. පරිනිම්මිත වසවත්ති දිව්‍ය ලෝකේ තමයි වසවත්ති මාරිය ඉන්නේ කියලා හිතන්නේ. ඒ දිව්‍ය ලෝකේ නමයි වසවත්ති මාරය යම් තැනක ඇස කන නාසය දිවකය මනස ඇද්ද කෙලිසයිතව එතන ඉන්නවා. එතකොට වසවර්තය කියලා කියන්නේ අධිපති භාවය පවත්වනවා කියන එකයි. එතකොට කියනවා හරි පින්වත හරි මිත්‍රයා මං නිර්මාණ රතින් හිත දැන් අයින් කරගත්තා. මං පරිනිම්මිත වසවත්ති දිව්‍ය ලෝකේ හිත පිහිටුව ගත්තා. ඊට පස්සේ කියනවා පින්වත පරිනිම්මිත වසවත්ති නෙමෙයි හිත පිහිටව ගන්න ඔබ බ්‍රහ්ම ලෝකේ. බ්‍රහ්ම ලෝකේ කාමිනේ බොහොම විරාගී ශාන්ත බවක් තියෙනවා. කාමේ නැති ශාන්ත සැපයක් තියෙනවා. ඒ ශාන්ත සැපේ කාම සැපේට වඩා මොනතරම් අගේද කියලා අර කාමෙන් නික්මෙන කතාව කියන්න කියනවා. මේ මරණාසන්න එක්කනට කාමෙන් නික්ම යන කතාව කියන්න කියනවා. දැන් කාම දිවි කාමයට වඩා කොච්චර සැපයිද බඹලොව.
බඹලුව කාමෙන් සංසිඳුණු සාන්ත සැපයක් තියෙනවානේ. එතකොට බ්‍රහ්ම ලෝකයේ සැපේ හිත පිහිටුවා ගන්න කියනවා. මෙහෙම කියනකොට යා කාමයට තියෙන හිතේ ලොල් බව ඇත්තලා බ්‍රහ්ම ලෝකේ කියනවා පරිනිම්මිත වසවත්ති කෝ දේවෙහි මේ චිත්තං වුට්ඨිතං මම පරිනිම්මිත වසවත්ති දිවේ ලෝකේ හිත බැසගත් එකකින් අයින් කරගත්තා. දැන් මේ මාර්ගයේ වැඩෙන්නේ භාවනාවක් හැටියට ඇස් වහගෙනද කතා කර කරද? කතා කර කර. බලන්නේ මිනිස්සුන්ගේ තියෙන හැකියාව. බලන්න ස්වල්ප හැකියාවක් දේ කාලේ මිනිසයන්ට තිබිලා තියෙන්නේ. ස්වල්ප හැකියාවක්ද? ඊට පස්සේ කියනවා බ්‍රහ්ම ලෝකේ චිත්තං අදිමෝචිතං මම බ්‍රහ්ම ලෝකේ සිත පිහිටුවා ගත්තා. ඊට පස්සේ කියනවා එහෙනම් මිත්‍රයා දැන් බලන්න කල්පනා කළා බ්‍රහ්ම ලෝකෝපි කෝ ආවසෝ අනිච්චෝ කියනවා මිත්‍රයා බ්‍රහ්ම ලෝකේ තියෙන යමක් ඇද්දේවා අනිත්‍යයි. මෙයාට හොඳට මේ අනිත්‍ය කතාව තේරෙනවා. මොකද තේරෙන්න හේතුව? තේරෙන්න හේතුව මොකද? නුවණින් යුක්තයි. මොකද තේරෙන්න හේතුව? ප්‍රඥාවෙන් යුක්තයි. නුවණින් යුක්තයි. නුවණින් යුක්ත කෙනාට හොඳට තේරෙනවා. මොකද මේ ජීවිතයට හානි කරන කොඩි දෙකක් මිනිස්සයා උස්සන් ඉන්නවා. මොනවද මේ කොඩි දෙකට කියන්නේ? උඩඟු කමේ කොඩියයි බොළඳ කමේ කොඩියයි. උඩඟු කමයි බොළඳ කමයි කියන කොඩි දෙකක් ඔසවාගෙන මිනිස්සයා ඉන්නේ වර්තමානයේ. ඒ කොඩි දෙක ඔසවාගෙන ඉන්නකම් ඒ පුද්ගලයාට කිසි දෙයක් වැටහෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා මේ දැන් බලන්න මෙයාගේ උඩඟු කම ගෑවිලා තියෙනවද අහලක? ප්‍රඥාවන්ත උපාසකයෙකුට මේ කියන්නේ ආහා ඔය ඕක කියන්න ඕනේ මම ඕක කලින් දන්නවා මම ඕක ප්‍රැක්ටිස් කරලා තියෙනවා මම ඕක අතහැරලා තියෙනවා. අද ඔය જાති කතාවල් මිනිස්සුන්ට අපි කියවුනට අපිත් එක්කත් කියනවා. අයියෝ ඕක අපි ප්‍රැක්ටිස් කරලා අතහැරපු එකක් කියනවා. ඒ මොකද්ද ඔසවගෙන ඉන්න කොඩිය? උඩඟු කම. උඩඟු කමේ කොඩිය ඔසවාගෙන ඉන්නේ ධර්මේ නෑ. දැන් බලන්න මෙතන පුදුම ඉවසීමක් නෙමෙයි මිනිස්සුන්ට තියෙන්නේ. ඊට පස්සේ කියන බ්‍රහ්ම ලෝකයේ අනිත්‍යයිනේ. අද්දෝ අස්ථිරයි. ස්ථිර එකක් නෙමෙයි බ්‍රහ්ම ලෝකේ. සක්කාය පරියාපන්නෝ පංච උපාදානස්කන්ධේ තුල මේක තියෙන්නේ. මොකද්ද? බ්‍රහ්ම ලෝකේ තියෙන්නේ පංච උපාදානස්කන්ධේ තුලමයි. දැන් බලන්න මේ පංච උපාදානස්කන්ධය මොකක්ද? එතකොට මේ මොකක්ද කියන ප්‍රශ්නේ මෙයාට එන්නේ නැහැ. ඇයි එයාට ඒක එන්නේ නැත්තේ? එයා මේ ප්‍රශ්නේ ගැන දන්නවා. ඇයි බුදුරජාණන් වහන්සේ වදාලා සංකිට්ඨේන පංච උපාදානස්කන්ධා දුක්ඛා සංක්ෂේපයෙන් කිව්වොත් සංක්ෂේපයෙන් කියන්නේ හකුලවා කිව්වොත් පංච උපාදානස්කන්ධේම දුකයි කියලා බුදුරජාණන් වහන්සේ වදාළ එක දන්නවා. රූපය ගැන, වේදනාව ගැන, සංඥාව ගැන, සංස්කාර ගැන, විඥානය ගැන දන්නවා. මේ දන්න ශ්‍රාවකයා තමයි මේ බැඳීමෙන් යුක්තව හිටියේ. ඒ ශ්‍රාවකයාව තමයි ටික ටික මේ ගැටේ ලෙහුවේ. බලන්න මේ ගැටේ ලියන්න පටන් ගත්තේ කොතන ඉඳලාද? ස්වල්ප ගැටයක්ද තිබිලා තියෙන්නේ. දැන් අපිට තේරෙනවද අපි ගැට ගහිච්ච විදිය? දැන් මේ නුවණැත්තාගේ ගැට ටික මේ තියෙන්නේ. මේ නුවණැත්තාගේ ගැට නොවේ. එතකොට නුවණැති නැති මේ නොඑක් මෝඩකම් කරන මේකල ජනිය මං කිව්වේ කපුටු ඇඳලා බෝධිය එල්ලන, නයි ඇඳලා බෝධිය එල්ලන, අසවලාගේ අසවල් අසනීපේ සනීප වේවා, අසවලාට බබා හම්බ වේවා, අසවලාගේ කසාදේ ඉෂ්ට වේවා, අසවලාගේ විභාගේ සමර්ථ වේවා කිය ලාමක එල්ලෙන් කොඩිය එල්ලෙල්ල බය නැතුව කොඩිය අත්ත පාත් කරලා ගැට ගහන මෙකල මිනිසයාගේ ගැට මොනතරම් ගැට ගැහිලා ඇද්ද? ඔය ගැට ලියහන්ට කෙනෙක් කවුරුත් නැත්තේය. මේ ගැට ලියහන්ට පුළුවනි. ඇයි හේතුව? නුවණැත්තෝ ගැට ලියා ගන්න ඔය. එතකොට මේ ප්‍රඥාවෙන් යුක්ත උපාසක
මේ ගැටේ ලියා ගන්න. එතකොට කිව්වා මේ සක්කාය පරිපන්න මේ පංච උපාදානස්කන්ධයටමයි මේ ඇතුළු වෙලා ඉන්නේ. ඒ නිසා සාධායස්මා බ්‍රහ්ම ලෝකා චිත්තං උත්ථාපෙත්වා. ඒ නිසා ඔබ බ්‍රහ්ම ලෝකයෙන් සිත ඉවත් කරගෙන සක්කාය නිරෝධී චිත්තං උපසංහරා. සක්කාය නිරෝධී සිත පමුණවා ගන්න. සක්කාය නිරෝධී සිත පමුණවා ගන්න. ඒ කිව්වේ මොකද්ද? රූපේට, වේදනාවට, සංඥාවට, සංස්කාරයට, විඥාණයට නොඇලුණු සිතකින් යුක්ත වෙන්න. රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංච උපාදානස්කන්ධයට නොඇලුණු සිතකින් යුක්ත වෙන්න. දැන් ඔබට මම ඕක කියන්නම් තව විස්තර කරලා චුට්ටක්. දුක විස්තර කරන කොහොමද බුදුරජාණන් වහන්සේ? ජාතිපි දුක්ඛ. ඒ කිව්වේ ඉපදීම දුකකි. ජරාපි දුක්ඛ. ජරාවට පත්වීම දුකකි. ව්‍යාධිපි දුක්ඛෝ. රෝග පීඩා වැළඳීම දුකකි. මරණම්පි දුක්ඛං. මරණයද දුකකි. අප්පියේහි සම්පයෝග දුක්ඛෝ. අප්‍රිය පුද්ගලයන් හා අප්‍රිය වස්තුන් සමග එක්වීම දුකකි. පියේහි විප්පයෝග දුක්ඛෝ. ප්‍රිය පුද්ගලයන්ගෙන් හා ප්‍රිය වස්තුන්ගෙන් වෙන්වීම දුකකි. යම්පිච්ඡන්න ලබති තම්පි දුක්ඛං. තමන් කැමති වන්නා වූ යමක් ඇද්ද ඒ නොලැබීම දුකකි. සංකිට්ඨේන. කොටින්ම කිව්වොත් ඒ කිව්වේ මේ හකුළුවා කිව්වොත් සංක්ෂේපයෙන් කිව්වොත් පංච උපාදානස්කන්ධා දුක්ඛ පංච උපාදානස්කන්ධයම දුකකි. එහෙනම් දුක තියෙන්නේ කුමක් එක්කද? පංච උපාදානස්කන්ධේ යම් තාක් ඇද්ද ඊට දුක. එතන මේක කියනවා පංච උපාදානස්කන්ධෙන් සිත අයින් කරගන්න කියනවා. පංච උපාදානස්කන්ධෙන් සිත අයින් කරගත්තා නම් මොකෙන්ද නිදහස්? දුකෙන් නිදහස්. දුකෙන් නිදහස් කවුද? රහතන් වහන්සේනේ. එතකොට මේ උපාසකට කියන්නේ භාග්‍යවතුන් වහන්සේ මොකද්ද මේ? රහත් ඵලයට. බලන්න වෙනස. පටන් ගත්තේ මොකෙන්ද? අවසන් වෙන්නේ මොකෙන්ද? රහත් ඵලයට. ඊට පස්සේ කියන සක්කාය නිරෝධී චිත්තං උපසංහර. සක්කායේ හිත පිහිටන් නැති වෙන්නේ ඒ කෙරේ තියෙන යම් ඇල්මක් ඇද්ද? ඒ ඇල්ම සම්පූර්ණයෙන්ම නිරුද්ධ කරලා දාන්න. කියලා කියනවා. හිත එකකින් බැහැර කරගන්න කියනවා. සිත බැහැර කර ඊට පස්සේ කියනවා. එතකොට මේ උපාසක කියාවි නුවණැති උපාසක කියන මහානාම නුවණැති උපාසකයා එතකොට කියාවි ඔබට මගේ සිත බ්‍රහ්ම ලෝකෙන් අයින් කරගත්තා. පංච උපාදානස්කන්ධයේ කෙරෙහි ඇල්ම දුරු උච්ච භවෙහි හිත පිහිටියා. ඇල්ම නැති කරගත්තා හිතේ. කියනවා උපාසක මහානාමයේ ඔය විදිහට දුකින් නිදහස් වූ අවසාන මොහොතේ දුකින් නිදහස් වූ උපාසකගෙත් ඔය විදිහට දුකින් නිදහස් වෙලා අවුරුදු 100ක් ගත වෙච්ච භික්ෂුවගෙත් කිසි වෙනසක් නැහැ කියන. එතකොට මේ අපගේ ශාස්ත්‍රඥ වහන්සේ බුදුරජාන් වහන්සේ එදා ඒ ජීවිතේම පිරිනුවම් පාන තමයි අවසාන මොහොතේ උපාසකට අවවාද කළා තියෙන්නේ. වෙනසක් නැහැ කියනවා. එතකොට බලන්න පින්වත්නි මං කිය බුද්ධ කෘත්‍ය ඔබට මතකද? මම බුද්ධ කෘත්‍ය කිව්වා. බුද්ධ කෘත්‍යයේ ප්‍රථම ඉලක්කය මොකද්ද? පුද්ගලයාව නිවන අවබෝධ කරවීම. පුද්ගලයාට රහත් ඵලයට පත් කරවීම. දුක කියලා අපි විස්තර කරේ දුකෙන් නිදහස් කරවීම. ඒක තමයි රහත් බව. එතකොට ඒ කියනාට ඒ රහත් බවට බුදුරජාණන් වහන්සේ සම්පූර්ණ උපකාර කරන්නේ. ඒ උපකාරයට ලබා ගන්න විදියක් නැත්තම් ඊළඟට බුදුරජාණන් වහන්සේ බලන්නේ මොකද්ද? එයා අනාගාමි ඵලයේ පිටවල මේ කාම ලෝකෙන් බැහැර කරන්නයි. ඒතර කාම ලෝකෙන් බැහැර වෙන්නේ නැත්තම් එයාට බැහැර කරගන්නත් බැරි නම් ඊළඟට උපකාර කරන්න මොකද්ද? සකදාගාමි වීමට භව ගමන ආත්ම භාව එකකට දෙකකට සීමා කරන්න. එහෙම කරගන්න විදියකුත් නැත්තම් එයාට ඊළඟට උපකාර කරන්නේ මොකද්ද? සෝවාන් වීමට සතර අපාය නිදහස් වෙලා භව ගමන වැඩිම වුණොත්
ආත්ම 7කට සීමා කරලා දෙන්නයි. එතකොට ඒක කරගන්න බැන්න නම් යාට ඊළඟට උපකාර කරන මොකේද? දෙවියන් අතරේ උපදින්නයි. මේව තමයි බුදුරජාණන් වහන්සේගේ උපකාර. එහෙම නැත්නම් ආයා මනුස්ස ලෝකේ ඉන්න. කිසිසේත්ම සතර අපාය යන්න උපකාර කරන්නේ නැහැ. සම්පූර්ණ සතර අපායෙන් බේරණ්ඩයි බුදුරජාණන් වහන්සේ උදව් උපකාර කරන්නේ. ඒක තමයි බුද්ධ කෘත්‍යය. ඒක තමයි දයානුකම්පාව, කරුණාව. උන්වහන්සේගේ මහා කරුණාව. ඉතින් උන්වහන්සේගේ කරුණාව තරම් කරුණාවක් මේ ලෝක දහත්වයේ කිසියම් කෙනෙකුට නැහැ. කිසියම් කෙනෙකුට නැහැ. ඉතින් උන්වහන්සේ ඒ වෙනුවෙන් උන්වහන්සේ හැම දෙයක්ම කරලා තියෙන්නේ. ඉතින් උන්වහන්සේට තේරුණොත් අසවල් කෙනා මෙතන ඉඳලා අපි කියමු යොදුන් ගාණක් දුර ඉන්නේ කියලා. එතකොට දැන් අපි ගත්ත සවැත් නුවර ඉඳලා යොදුන් 45ක් දුරයි රජගහ නුවරට. යොදුනක් කියලා කියන්නේ කිලෝමීටර් 12. එතකොට කිලෝමීටර් 12ව 45. කිලෝමීටර් 12ව 10ක් 120යි. එතකොට 12ව 4 කීයද? 480යි. එතකොට කිලෝමීටර් 500කට වැඩි. එතකොට සවැත් නුවර හිටපු බුදුරජාණන් වහන්සේ උදෑසන දැක්ක ආච්චි කෙනෙක් පාරේ යනවා. දැක්ක මේ ආච්චි දැක්ක මේ ආච්චි එදා මැරෙනවා. හැබැයි මේ ආච්චි මැරිලා අපාය යන්නේ. මේ ආච්චිව බේරන්න පුළුවන් එක්කෙනා විතරයි උන්වහන්සේට පේන්නේ. බේරන්න පුළුවන්. කොහොමද බේරන්නේ? චතුරාර්ය සත්‍ය අවබෝධ කරවන්න බෑ. දෙවියන් අතර උපදින විදිහට ඒ ආච්චිගේ හිත වෙනස් වෙනවා. ඒ හිත හැරෙනවා. ඒ හැකියාව ඒ ආච්චිට තියෙනවා ඒ හිතේ. ඉතින් බුදුරජාන් වහන්සේ 이르දියෙන් වඩිනවා. උදේ පාන්දර ඉරිදියෙන් වඩිනවා. යාමට ඒ ආච්චි මෙහෙම එනවා ඉස්සරහින් පාරේ ඉස්සරහින් එනවා. බුදුරජාණන් වහන්සේ ඒ ආච්චි ඉස්සරහින් හිටගත්තා. ඉරිදියෙන් වැඩි මොග්ගල්ලාන මහරහතන් වහන්සේත් එක්කයි. මහා මොග්ගල්ලාණන් වහන්සේ පිටිපස්සේ එනවා. දැන් ආච්චි මෙහෙම ඉස්සරහින් එනකොට බුදුරජාණන් වහන්සේ ඉස්සරහ පාර හරස් කරලා හිටගත්තා. හිටගත්තාම දැන් ආච්චිට පාරේ යන්න විදියක් නෑ. ආච්චි නැවතිලා බැලුවා බුදුරජාණන් වහන්සේ දිහා. එතකොට පිටිපස්සෙන් හිටපු මොග්ගල්ලාන මහරහතන් වහන්සේ වදාලා ආච්චි සිත පහදවා ගන්න කිව්වා. ආච්චි හිතනවා මේ තමයි ශාක්‍ය වංශයෙන් පැවිදි වෙච්ච සුද්ධෝදන මහරජුරුවන් වහන්සේගේ මේ පුත්‍රයා මං අහලා තිනවා. මේ මහෝත්තමයන් අපේ වහන්සේගේ කරුණාව කියලා සිත පහදවා ගත්තා. මේ කාලේ වෙච්ච මිනිස්සුෙකුට තරම් කාණියක් වෙලා නැහැ. මං කිව්වේ මේ කාලේ කොච්චර පටලෝගනද කුසල් කියලා කුසල් ගොඩක් රැස් කරගෙන ධර්මයේ ඉගෙන ගන්න ඇවිල්ලා ධර්මයේ කීපෙක් කරාට බැන යනවා. ඉතින් මේ කාලේ හරිය අරුබුද ගොඩක් නේ. එතකොට මේ ආරාචි චතුරුණ අපේ මේ උත්තමයා ඉතින් කිව්වා මොගලන් මහරහතන් වහන්සේ කිව්වා හිත පහදව ගන්න ආච්චියේ කිව්වා. පහදව ගත්තා. එච්චරයි. බුදුරජාණන් වහන්සේ මහා මොග්ගල්ලාන මහරහතන් වහන්සේ ස්වල්ප මොහොතකින් ආයෙ සවැත් නුවර. ආච්චිගේ හිත දැන් වෙනස් වෙන්නේ නැහැ. මං අපිට තියෙන අරුබුදේ මොකද්ද? මේ පහදිනවා මේ වෙනස් වෙනවා. මේ හිත වෙනස් වෙන්නේ නැහැ. දැන් ආච්චි හිත පහන් සිතෙන් යනකොට ගව දිනක් ඇවිල්ලා එන්න. මරුණ පහන් සිත කලබල වුණේ නැහැ. ඒක හිතේ පැහැදීමෙන්ම ඉන්නවා. දෙවියන් අතරේ උපන්නා ආච්චි. දැන් බලන්න වෙනස. ඒ නිසා පින්වත්නි බලන්න දැන් එතකොට අපිට තියෙනනේ මේ විදිහට එක දැන් මේ ගිලාන සූත්‍රයේ මහානාම ශාක්‍ය තුමා බුදුරජාණන් වහන්සේගෙන් ඇහුවේ හොඳ ඥානවන්ත ප්‍රශ්නයක්. මොකක්ද අහපු ප්‍රශ්නේ? ප්‍රඥාවන්ත උපාසකෙක් මරණාසන්න විත්ත ප්‍රඥාවන්ත උපාසකයෙකුට දෙන්න ඕනේ උපදේශය අනේ ස්වාමීනි කියන්න කිව්වා. ඒ උපදේශය මොකක්ද කියලා. දැන් මේක අහගෙන ඉඳලා ඒ කාලේ මිනිස්සු කොච්චරනම් මේකෙන් ප්‍රයෝජනෙ ගන්නට ඇද්ද? මේක කොච්චර පුරුදු කරන්නට ඇද්ද? එතකොට මේකේ තියෙන විශේෂත්වය මොකද්ද මේ ප්‍රඥාවන්ත අයගේ? උඩඟු කතා බහ නෑ. උඩඟු කතාව නෑ.
මේකේ විශේෂත්වය මොකද්ද මේ දැන් ප්‍රඥාවන්ත උපාසකයෙකුට කියන්නේ හිතේ නැහැ ලොකු තමන්ව හුවා දක්ව ගන්න එකක්. තිබ්බන ඔච්චර මට කියන්න දෙයක් නැහැ. මං ඉතින් කාලයක් තිස්සේ මේක ප්‍රැක්ටිස් කරනවා. මේ ඒ නිසා මට කිසි ගැටලුවක් ඕකේ නම් නැහැ කියලා අර හිතේ ඇත්ත ස්වභාවය හංගගෙන ඉන්න තිබ්බා. ප්‍රඥාව නැති කෙනෙක් නම් ප්‍රඥාවන්ත කෙනා ඊට වෙනස්. ඇහුවා ඉස්සලාම ඇහුවේ මොකද්ද? දෙමාපියෝ ගැන අපේක්ෂාවක් තියනවාද කියලා ඇහුවා. නැtei කිව්වා. තියනවා කිව්වා. ඊට පස්සේ කොයි අපේක්ෂාවක් තියාගෙන ඉඳි හිටියත් මැරෙනවා. අපේක්ෂාවක් නැතත් මැරෙනවා. ඒ නිසා හොඳම වැඩේ තමයි කිව්වා මොකද්ද? අපේක්ෂාව අතාරින්න කිව්වා. දැන් කාලේ දෙමාපියෝ ගැන මේ වෙන්නේ චූටි දේවල් අපේක්ෂා කරන් ඉන්නේ. පුංචි බුද්ධ කාලෙත් එහෙම පුංචි දේවල් අපේක්ෂා කරන් හිටියා. උපදේශයක් නැති වුණාම උපකාරී නැති වුණාම තුසිත දිව්‍ය ලෝකේ යන්න පින්බලේ තිබිච්ච භික්ෂුන් වහන්සේ සිවුරට ආසා කරලා කාවා වුණා නේද? කාව වෙලා උපන්නා නේද? තුසිත දිව්‍ය ලෝකේ යන්න පින්බලේ තිබුණේ. එතකොට කාවා වෙලා උපන්නාට පස්සේ ඊට පස්සේ වෙන දොරක් ඇරුණා. කොහෙට යන්නද? නිරේට යන්න. බුදුරජාන් වහන්සේ ඉක්මනින් මේ දොර වැස්සෙව්වා. ඔබ දන්නවනේ කතාව. අර බුදුරජාණන් වහන්සේගේ කාලේ එක භික්ෂුන් වහන්සේ නමකට සිවුරු රෙද්දක් හම්බ වෙලා ඒක අක්කලාගේ ගෙදර ගිහින් තිබ්බ සහෝදරියගේ ගෙදර. සහෝදරිය ඒ සිවුරු රෙද්ද ගොරෝසුයි කියලා ආයේ නූල් දිග ඇදලා ආයේ නූල් කොටලා ඒක සිනිඳු වස්ත්‍රයක් විව්වා. එතකොට ඒ භික්ෂුන් වහන්සේට ඕන වුණා ඒකෙන් සිවුරක් මස්ස ගන්න. ඊට පස්සේ සාමණේර කීප නමක් එක්කගෙන ගෙදර ඇවිල්ලා කිව්වා අක්කේ මට අර වස්ත්‍රය දෙන්න. මට සිවුර මහ ගන්න ඕනේ. ඊට පස්සේ වස්ත්‍රය දුන්නම කිව්වා ඕක නෙමෙයි මන් දීපු එක දෙන්න කිව්වා. ඊට පස්සේ කිව්වා නෑ ස්වාමීනි ඔබ වහන්සේ දීපු එක තමයි මේ. මං ආයේ මේක හදලා විව්වා කිව්වා. ඊට පස්සේ ඒ ගෙදි සහෝදරිය තමයි දානමාන ආදීන් උපස්ථාන කළේ. උන්න සිවුර මහලා දැන් මේ භික්ෂුන් වහන්සේ දුස්සීල කෙනෙක් නෙමෙයි. භාග්‍යතුන් වහන්සේ කෙරෙහි පැහැදීම තියෙන, ශ්‍රද්ධාව තියෙන, ධර්මයේ හැසිරෙන කෙනෙක්. හැබැයි මාර්ගඵල ලැබලා නැහැ. හැබැයි තුසිත යන විදියට පෙන හැදිලා තියෙන කෙනෙක්. ඉතින් ඔන්න හිත සිවුර පොරවන්න කියලා අද පඳු ගහලා වැලිය දැම්මා. හිතුවේ මේකට හිත ගැට ගහිලා තියෙන්නේ කියලා. දැන් ඒ වගේ අයට සිවුරට හිත ගැට ගැහුවර නම් දැන් හිතන්න සාමාන්‍ය මිනිස්සුගේ හිත මොන විදියට ගැට ගොඩක් ඇද්ද කියලා. එදා රැ නැති වුණා. උදේ බැලින්නම් අපවත් වෙලා. ඊට පස්සේ සහෝදරිය ඇවිල්ලා ආඬාදොඩා ඒ අවසන් කටයුතු කළා. භික්ෂුන් වහන්සේලා කල්පනා කළා වැඩි දුර බැලුවේ නැහැ. කල්පනා කළා එහෙනම් මම මේ අපි සිවුර අරගෙන හරි මේ ස්වාමීන් වහන්සේට පින් පිණිස අපි මේක සංඝයාට පූජා කරමු. එතකොට භික්ෂුන් වහන්සේලාගේ අදහසේ වැරද්දක් තියෙනවද? වැරද්දක් නැහැ. දැන් මේක අයිතිකාරය මේ අපවත් වෙලානේ. සංඝයාට පූජා කරමු කියලා. බුදුරජාන් වහන්සේ පණිවිඩයක් කියවනවා සිවුරට අත තියන්න එපා එහෙමම තියන්න. එතකොට බුදුරජාන් වහන්සේ දැක්ක උදෑසන මේ සමාපත්තියේ සමදෙල ඉඳද්දි මේ ඇහෙනවා කෙනෙක් කෑ ගහනවා. කෑ මහා සතු දේ පැහැර ගන්නවෝ මහා සතු දේ පැහැර ගන්නවා කියලා අර සිවුර තිබෙච්ච තැන අයින් කළාට. එතකොට බුදුරජාන් වහන්සේ දැක්ක මේ පැහැර ගන්නවා කියලා මෙයා දැන් ද්වේෂකින් ඉන්නවා. මේ සිවුර ලැබෙන්න යන්නේ සංඝයාටයි. මේ සංඝයා අතර රහතන් වහන්සේලාත් ඉන්නවා. දැන් මෙයා මේ ද්වේෂ චිත්තේ මැරුණොත් වෙන දොරටුවක් ඇරෙනවා නිරේට. ඒ නිරේ දොරටුව වහන්න තමයි බුදුරජාන් වහන්සේ පණිවිඩයක් කියුවා ඉක්මනින් මේ සිවුර ආයෙ ගත්ත තැනම තියන්න. කවුරුත් පාවිච්චි කරන්න යන්න එපා. ඒක තියෙන්න අරින්න දවස් 7ක් කියලා. සතියකට පස්සේ බුදුරජාන් වහන්සේ හම්බ වෙලා භික්ෂුන් වහන්සේලා ඇහුවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ මොකද්ද මේ කාරණේ කියලා. ඊට පස්සේ කිව්වා මහණෙනි දැන් කාවා වෙලා හිටපු භික්ෂුවට නිරේ දොරටුව ඇරින්න ගියේ කිව්වා. ඒ සිවුර ගත්තනම් සංඝයාට ඒ සිවුර පොරවනකට සතා වැටෙනවනේ. ඊට පස්සේ ගසනවනේ ගසනකට සතා වැටෙනවා. මෙట్లా මැරිලා යනවා. ද්වේෂයෙන් මැරිනකට නිරේ දොරටුව ඇරෙන්නේ. ඒක වැහුවා කිව්වා. දැන් තුසිතේ ඉපදලා ඉන්නේ දැන් සිවුර පාවිච්චි කරන්න කියලා. දැන් බලන්න. ඒ වගේ දැන් වර්තමානයේ මැරින්නේට කොහොම දොරටු ඇරෙනව නැද්ද?
අපි හිතාගෙන ඉන්නේ කොහොමද මේ චූටි දේවල් කරලා නෑ අපිට ගැටලුවක් නෑ. අපිට නම් ගැටලුවක් නෑ. අපි කොහොම හරි මට නම් ආයෙ උපතක් ඕනේ නෑ. මට ඉක්මනට මේකෙන් එතර වෙන්න ඕනේ. එහෙම කයිවාරු ගහන ඉන්නේ. උඩඟු කතා කී ඉන්නේ. එතකොට දැන් බලන්න හිතලා ඒ කාලේ වෙච්ච රටාව. ඉතින් බුදුරජාණන් වහන්සේ බලන්න මොනතරම් මහා කරුණාවකින් උන්වහන්සේ දේශනා කළේ. මේ දේශනාවෙන් අපිට ගන්න හරියට උපදේශ තියෙනවා. උපකාරක කරුණු තියෙනවා. මේක දේශනා කළ අස්වැසිල්ල ඇති කරන කරුණු 4ක්. ඒ අස්වැසිල්ල ඇති කරවන්නේ එහෙනම් මතක තියාගන්න අපි හම්බ කරන දේ නෙමෙයි. අපේ දෙමව්පියොත් නෙමෙයි. ගැට ගැහෙනවා. අස්වැසිල්ලව නෙමෙයි. අඹදරුවොත් නෙමෙයි. ගැට ගැහෙනවා. හරක බානත් නෙමෙයි. වතු පිටිත් නෙමෙයි. ඒ සියලු දේ අස්වැසිල්ල ඇති කරනවා වගේ අපිට පේන්නේ දැනට. නමුත් අස්වැසිල්ල නෙමෙයි ඇති වෙන්නේ හැම එකකටම අපි ගැට ගැහෙනවා. අස්වැසිල්ල ඇති වෙන්නේ වෙන කරුණු 4කින්. ඒ තමයි බුදුරජාණන් වහන්සේ සරණ යෑම. ඒ සරණ ගියපු ශාස්ත්‍රුන් වහන්සේ ගැන සිත පහදවා ගැනීම අමාරු තමයි. ඉතින් මේ කාලේ අමාරු කියලා අපි පිළිගන්නවා. වැඩේ ලේසි නෑ කියලා. වැඩේ අමාරුයි. ලේසි වැඩේ එක නෙමෙයි. ක්‍රෝධ, වෛර බැඳගෙන ඉල්ලි, අමනාප, එකට එක කිරිලි, හිතේ උඩුකම්, මුලාවි, තරහ මේවා හරි පහසුවෙන් හිතේ පිහිටනවා. ඒවා ලේසි ඒවා. මේක අමාරුයි කියලා අපි පිළිගන්නවා. එතකොට අපි අමාරු දෙයට තමයි අමාරුවෙන් හරි මහන්සි වෙන්න ඕනේ මේකට තමයි. අයි මේ වෙලාවේ අපිට මේක කරගන්න බැරුව ගියොත් අයි මේක මගහැරිලා ගියොත් මේ අවස්ථාව ආයෙත් ආය අවස්ථාවක් නම් හිතන්න බෑ මේ සසරේ කොහොම වෙයිද කියලා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ කෙරෙහි ගුණ වශයෙන් මෙනෙහි කර හිතේ පැහැදීම ඇති කරගන්න ඕනේ. ඒක තමයි හිතේ ආස්වැසිල්ල ඇති කරගන්න පළමුවෙනි කාරණාව. ආස්වැසිල්ල ඇති කරගන්න. අපිට ඉස්සර වගේ අර මං කිව්වේ අපිට බුදුරජාණන් වහන්සේගේ කාලේ වගේ නොඒක ආකාරයෙන් විචිත්‍ර ආකාරයෙන් රම්‍ය ආකාරයෙන් මේ ප්‍රියජනක ආකාරයෙන් මෙනෙහි කිරීමේ හැකියාව නැහැ. ඒ නිසා අපි බොහොම ආයාසයෙන් තමයි ඉගෙනගත්තු දෙයක් නැවත නැවත මෙනෙහි කර හිතේ සතුටක් අනේ මම සරණ ගිය ශාස්ත්‍රුන් වහන්සේ මේමයි කියක අපි බොහොම වෙහෙසක් දරන්න ඕනේ හිතේ පැහැදීම ඇති කරගන්න. ධර්මයත් එහෙමයි. ධර්මයේ කෙරෙහි අපි වෙහෙසක් දරන්න ඕනේ පැහැදීම ඇති කරගන්න මේ ධර්මයේ තුල අපිට මේ පිහිටක් තියෙනවා අපිට උපකාරයක් තියෙනවා කියලා හිතේ පැහැදීම ඇති කරගන්න වෙහෙසක් දරන්න ඕනේ. ශ්‍රාවක සංඝයා ගැන බුදුරජාණන් වහන්සේ කාලේ වැඩ සිටියේ සාරිපුත්ත, මොග්ගල්ලාන, මහා කස්සප, ආනන්ද ආදී රහතන් වහන්සේලා ගැන නැවත නැවත ඒ රහතන් වහන්සේලාගේ චරිත කතා කියෝ උන්වහන්සේලා ගැන තියෙන තේරතීරි ගාථා නැවත නැවත කියෝ අපි හිත පහද ගන්න ඕනේ. අනේ මේ වගේ කල්පනා කරලා තියෙනවනේ. මේ වගේ කල්පනා කරලා තියෙනවනේ. මේ රහතන් වහන්සේලා මෙහෙමනේ හිත ඉන්නේ කියලා උන්වහන්සේලා ගැනත් අපි නැවත නැවත මහන්සි ගන්න ඕනේ. ඒ විදිහට හිතනද. එහෙම මහන්සි ගන්නකොට ඒ මහන්සියෙන් අපිට පාඩු නෑ. සතුටක් ඇති කරගන්න පුළුවන්. ආස්වැසිල්ලක් ඇති කරගන්න පුළුවන්. ඊළඟ එක තමයි අර තමන්ට ඉක්මනින් අර සීල සම්පත්තිය ඇති කරගනින්න. සීල සම්පත්තිය ඇති කරගනින්නදී අර පසුතැවෙන්න හේතු වෙන කරුණු අතාර ගන්න ඕනේ. අතාරගෙන අනේ මගෙන් මෙහෙම වුණානේ, අනේ මගෙන් අසවල් දේ වුණානේ, අනේ මට මේක නොකර ඉන්න තිබුණානේ, අනේ මට මේක නොකිය ඉන්න තිබ්බනේ කීකේ අපිට පසුතැවිලි ඇති වෙන දේවල් මතක් වෙනකොට ඒක අතහැරලා නෑ මම මේකෙන් වැළකීලා ඉන්නේ. මම මේකෙන් වැළකීලා ඉන්නේ කියලා තමන්ගේ සීලය ගැන තමන්ට මෙනෙහි කරලා ආස්වැසිල්ලක් ඇති කරගන්න ඕනේ. මේ ආස්වැසිල්ල ඇති කරගන්න කරුණු 4 තමයි තමන්ට උපකාර වෙන මූලික දේ. ඒ මත තමයි අනිත් සියලු දියුණුව තියෙන්නේ. ඒ කිව්වේ තිසරණයයි සීලයයි. ඔය මත තමයි සියලුම දියුණුව තියෙන්නේ. සීලය කිව්වේ කාය සුචරිතේ, වචී සුචරිතේ, මනෝ සුචරිතේ. කාය සුචරිතය කිව්වේ කයෙන් වැරදි වලින් වළකින එක. වචී සුචරිතය කිව්වේ වචනෙන් වරද්ද ගන්න තියෙන වළකින එක.
මනෝසුචරිතය කිව්වේ සිත බොළඳ කරගන්න නැතුව තියාගන්න එක. එතකොට මේ කරුණු ටික අපි හරිගස්ස ගත්තාම ඒකට ඒ කරුණු ටික හරිගස්ස ගැනීමට ගොඩාක් උදව් වෙනවා මේ අපේ බුදුරජාණන් වහන්සේ ගැන මෙනෙහි කරන එක, ධර්මයේ මෙනෙහි කරන එක, ශ්‍රාවක සංඝයා ගැන මෙනෙහි කරන එක අපිට ගොඩාක් උදව් වෙනවා. ඒ විදිහට අපි ත්‍රිවිධ රත්නේ මෙනෙහි කරන්න ඕනේ. එතකොට ඒ විදිහට හරිගස්සගෙන ඊට පස්සේ අපි කල්පනා කරන්න ඕනේ දැන් අපිට මං හිතන්නේ මේ ප්‍රඥාවන්ත කෙනෙක් හෝ කවුරු හරි මෙහෙදිරි උපදෙස් දෙන්න කෙනෙක් අපිට නැහැ. එහෙනම් අපිට තියෙන්නේ තම තමන් විසින් තනියම ඇති කරගන්න උපකාරයක්. තනියම ඇති කරගන්න පිහිටක් තියෙන්නේ. සමහරට අපි ලස්සනට හිත හදාගෙන ගියත් කවුරු හරි ඒවි අවුලක් හදන්න නම් කෙනෙක්. ඇවිල්ලා නැති ප්‍රශ්නයක් නැති අර්බුදයක් දාලා හිත අවුල් කරන්න නම් ඕන තරම් ඉඳී. හිත සංසිඳවන්න නම් බොහොම පිරිස් අඩුයි. හිත අවුල් කරන්න නම් ඕන තරම් තමන්ගේම කට්ටියක් ඉන්නවා. පිටස්තර අයත් ඉන්න ඕන තරම් අවුල් කරන්න නම්. සංසිඳවන්න කට්ටියක් නම් නැtei කිව්වට කමන්නේ. ඉතින් බඳු පරිසරයක අපිට තියෙන අනතුරු වැඩිද නැද්ද? අනතුරු බොහෝම වැඩි. ඒතර අනතුරෙන් බේර ගන්න නම් මේ විදිහට හිත පිහිටව ගන්න ඕනේ. මොකද මොකක් හරි පිනකට මනුස්ස ලෝකෙට දැන් අපි ආවනේ. මොනවා හරි පිනකට. ඉතින් මේක ලෙස්සලා වැරදිලා ආයේ අපායකට වැටුණොත්, තිරිසන් අපායකට වැටුණොත්, ප්‍රේත ලෝකයකට වැටුණොත්, නිරේකට වැටුණොත් හිතා ගන්න බෑ මොකෙන් මොකක් වෙයිද කියලා. ඒ කියන්නේ ආයේ සාමාන්‍යයෙන් ධර්මයක් ඇහෙන්නේ නැති, ධර්ම කතාව ජීවිතේට අහන්න නැති කොහේ හරි තැනක ගිහිල්ලා තමන් ඉපදෙයි. මොකද දැන් ලෝකේ ඔබ හිතන්න බලන්න ලෝකේ දැන් තියෙන්නේ රහතන් වහන්සේලාගේ යුගයක් නෙමෙයි. ඒක දන්නවනේ ඔබ. මාර්ගඵලලාභීන්ගේ හැමතැනම මගඵලලාභීන් ඉන්න යුගයකුත් නෙමෙයි. ඒක දන්නවා ඔබ. වැඩි මොකද්ද? මිසදිටුව. මිසදිටුවෙත් වැඩි මොකද්ද? කාමී. එතකොට කාමීත් එක්ක තියෙන සංසිඳිලද්ද ලෝකේ ඇවිස්සීලාද? ඇවිස්සීලා ඒ අතරේ දේශපාලන ප්‍රශ්න, ආර්ථික ප්‍රශ්න, නොයෙක් අර්බුද හැමතිස්සෙම තියෙන හිත සහනයටපත් වෙන දේවල් නෙමෙයි. හිතට පීඩාව, කනගාටුව ඇති වෙලා නිකන් හිතට තරහා අමනාපේ හටගන්න දේවල් තමයි වටපිටාව පුරාම තියෙන්නේ. එහෙමනම් තමන්ව පරිස්සම් කරගෙන ඉන්නවා කියන්නේ ලේසි වැඩක් නෙමෙයි. ඒක අමාරු වැඩක්. ඒ නිසා ඒ විදිහට අත්පේටවාගෙන මම කිව්ව එක දැන් මේකේ නම් නෝනැති උපාසකට කියපු ගමන් ආදිමාපියව අතාරින්න කියලා අතෑරගත්තා. අඹදරුවන් වහා අතෑරගන්න කිව්වහම ඒකත් අතෑරගත්තා. ඊළඟට පංචකාම සැපේ මනුස්ස ලෝකේ විඳින්න තියෙන ආසාව අතෑරගන්න කියපුවම මං අතෑරගන්න කියලා අතෑරගත්තා. ඊළඟට චාතු මහරජිකේ හිත පිහිටවා ගන්න කිව්වම මං ඒක පිහිටවා ගන්නම් කියලා පිහිටව ගත්තා. ඊට පස්සේ චාතු මහරජිකේ අතෑරලා තවතිසාවි පිහිටව ගන්න කිව්වම කරගත්තා. අද අපිට එකක් මෙහෙම මේක අතෑරපන් මේකේ පිහිටවපන් මේකේ අතෑරපන් මේකේ පිහිටවපන් අපිට පුළුවන් ද කරගන්න බෑ. එහෙනම් මේ තිබිච්ච හැකියාව කිසිසේත් නැහැ. අපි එහෙම නැත්නම් මොකෝ අපිට පුළුවන් කියලා අපිට කටින් කිව්වොත් ඒක ආйти පදපරම. පදපරම කියන්නේ මොකද්ද? වචනයේට සීමා වෙනවා. ඒට එහා නැහැ. ඒක කරන්න පුළුවන් එකක් බවට පත් වෙන්නේ නැහැ. ඒයි කරන්න පුළුවන් කට්ටිය දැන් නැහැ. එහෙනම් අපිට කරගන්න තියෙන්නේ බොහොම ඉවසීමෙන් මේ කියපු කරුණු ආශ්‍රය කරගෙන අපි බොහොම ඉවසීමෙන් මම ඒකයි කියලා තියෙන්නේ ඔබට මේ දිව්‍ය ලෝකේ වුණත් හිත පිහිටවාගත්තු පමණින් හිත පිහිටවා ගන්න බැහැනේ. මනුස්සයට හැකියාව නැහැනේ. දිවෙන් අතට එහෙම යන්නේ නැහැ. ඒකට තියෙන්න ඕනේ යාතුල සත්පුරුෂ ගුණධර්ම තියෙන්න ඕනේ. සත්පුරුෂකමක් තියෙන්න ඕනේ. අසත්පුරුෂයෙක් කියන්නේ නැහැ දිව්‍ය ලෝකෙක. ඒතකොට සත්පුරුෂකමක් තියෙන්න ඕනේ. කෙලෙහි ගුණ දන්නා බවක් තියෙන්න ඕනේ. කෙලෙහි ගුණ දකිනා බවක් තියෙන්න ඕනේ. ඒතර ඒ ඔක්කොම ඇති වෙන්නේ බුදුරජාණන් වහන්සේ කෙරෙහි සිටී ඇති පැහැදීම මතයි. බුදුරජාණන් වහන්සේ කෙරෙහි හිතී ඇති පැහැදීම මතයි ඒක තියෙන්නේ. එහෙම නැත්තම් හිතෙන්නේ නැහැ. ඒතර බුදුරජාණන් වහන්සේ කෙරෙහි හිත පැහැදිච්ච එක්කෙනා ධර්මයේ කෙරෙහි හිත පහදවා ගන්නේ.
ධර්මයේ කෙරෙහි හිත පහදගත්තු එක්කෙනා ධර්මයේ හැසිරිච්ච ශ්‍රාවක සංඝයා කෙරෙහි හිත පහදවා ගන්නේ. ඒ පහදවාගෙන තමයි තමන් අඩුපාඩු වලින් තමන් නිදහස් වෙන්නේ. මේ විදිහට හදාගෙන ඒ තිසරණිය මුල් කරගෙන බොහෝම අහිංසකව හිමින් තමයි පුරුදු කරගන්නේ. එහෙම පුරුදු කරගෙන තමයි තමන් තුළ තියෙන සද්ධා තියෙනවද තමන් තුළ සද්ධා සීල මේ දහම් ධර්ම ශ්‍රුත ත්‍යාග ප්‍රඥා මේවා ටික තමන් පුරුදු කරගන්නේ. එහෙම පුරුදු කරගෙන දැන් මම කිව්ව එකයි අර දෙවියන් අතරට යනවා කියන එක උනත් සාමාන්‍ය මනුස්ස ලෝකේ හිතුව පමණින් දෙවියන් අතරට යන්නේ නැහැ. හිතුව පමණින් යන්නේ. චතුරාර්ය සත්‍ය කතාව කොහොමත් බෑනේ. එතකොට හිතුව පමණින් දෙවියන් අතරට යා ගන්නත් බැරි නා. එතකොට ඒ නිසා හැබැයි චතුරාර්ය සත්‍ය කතාව අපි අනිවාර්යයෙන්ම ඇසිය යුතුයි. සිහි කළ යුතුයි. එයත් අපි නුවණින් විමසිය යුතුයි. ඒ හේතුව දෙවියන් අතරට ගියත් සාමාන්‍යයෙන් පංචකාමයට මුලා වෙන හිත දෙවියන් අතරට ගියත් හිතේ ස්වභාවය මොකද්ද? මුලා වෙන බව. එතකොට මුලා වෙන බව කියන එක දෙවියන් අතරට ගියත් වෙනවා නම් ඒ මුලාව බවින් කෙනෙක් ප්‍රේතෙක් වුණොත් ආයේ මුලාව ගැන දෙවියන් අතර නම් දෙවි කෙනෙක්වත් ඉන්නවා මේ මුලා වෙලා ඉන්නේ ඔයා මේකෙන් බේර ගන්න කියලා දෙවි කෙනෙක්වත් ඉඳී සිහියෙන් උපද්දවන්න සිහිය උපද්දවලා දෙන්න. ප්‍රේතෙක් වුණොත් එතනින් ඔක්කොම ඒ જાති බඩුනේ ඔක්කොම ඉන්නේ ප්‍රේතයෝනේ. ඒ ප්‍රේත වෙලා ඉපදලා ඉන්නේ ඔක්කොම දුර්වල මානසිකත් වෙන්නේ. එතන එක්කෙනෙක් කියනවද සිහිය උපද්දවා ගන්න? එක්කෙනෙක්වත් නැහැ. එහෙනම් ප්‍රේතෙක් වෙලා උපන්නොත් කිසිම ගැළවිල්ලක් නැහැ. ඊළඟට තිරිසන් සතෙක් වුණොත් ඉතින් කොහෙත්ම පිහිටක් නැහැ. ඉතින් නිරේ උපන්නොත් කොහෙත්ම පිහිටක් නැහැ. මනුස්ස ලෝකේ මිසදිටු පවුලක උපන්නොත් කොහෙත්ම පිහිටක් නැහැ. බෞද්ධ වෙලා උපන්නත් මේ ධර්ම කතාව ඇහෙන්නේ නැත්තම් කොහෙත්ම පිහිටක් නැහැ. තවත් පව් කරගන්න එක්ක මේකට කරහලා. ඒ වගේ අර හැමතෙස්සෙම තියෙන්නේ උපකාර වෙන්න දේවල් නෙමෙයි. තියෙන්නේ උපකාරයෙන් බැහැර වෙන්න දේවල්මයි. ඒ බඳු ලෝකෙක අපි අපිට ගොඩාක් පිහිට පිණිස පවතින කරුණු හඳුනාගෙන ඉන්න ඕනේ. අපිට ගොඩාක් පිහිට පිණිස පවතින පළවෙනි කාරණේ තමයි අපි බුදුරජාණන් වහන්සේව සරණ යාම. දැන් ඊළඟට බලන්න දැන් මේ ධර්ම සාකච්ඡාව මේ විදියට කරන්න කියලා මේ ධර්ම සාකච්ඡාව මේ විදියට කරන්න කියලා උපදෙස් දුන්නේ කවුද? ශාස්ත්‍රුන් වහන්සේ බුදුරජාණන් වහන්සේ. මෙතන කියනවාද මම නම් දැන් සෝවාන් ඵලයටපත් වෙලා ඉන්නේ. දැන් ඔයා කොයි අවස්ථාවකද ඉන්නේ? දැන් මම මෙහෙම ඉන්නේ. දැන් ඔයා කොහෙද ඉන්නේ කිය මේ තමන්ගේ කතාවක්ද මේ යන්නේ? නෑ. මෙතන යන්නේ ශාස්ත්‍රුන් වහන්සේ නමක්. ශාස්ත්‍රුන් වහන්සේ කියන්නේ මාර්ගය පෙන්වන්න. මඟ පෙන්වන කෙනා. මඟ පෙන්වන කෙනාගේ කතාවක් මේ යන්නේ. එතකොට මේ මඟ පෙන්වන්න පුළුවන් ලෝකේ කාටද? බුදුරජාණන් වහන්සේට. ඉතින් ඒ නිසා ඒ බුදුරජාණන් වහන්සේගේ සරණේ තමයි පිහිටවන්නේ. අර එක තැනක මට මතකයි ඒක සූත්‍රයක හම්බුණා මේ ආනන්දයන් වහන්සේත් එක්ක එතකොට බුදුරජාණන් වහන්සේ පිරිනුවම් පාලා. මේ එක්තරා තැනත් එක්ක ඇවිල්ලා ඊට පස්සේ මේ ධර්ම කතාව කියදෙනවා ආනන්ද මහරහතන් වහන්සේ. එදුනට පස්සේ කියනවා මං ඔබ වහන්සේව සරණ යනවා කියලා. නෑ මාව සරණ යන්න එපා. අපගේ භාග්‍යවතුන් වහන්සේව සරණ යන්න. ඒක අහන උන්වහන්සේ කොහෙද ඉන්නේ කියලා අහනවා. දැන් උන්වහන්සේ පිරිනුවම් පාලා කියනවා. දැන් බලන්න මේ සරණේ පිහිටවන විදිය. ඒක තමයි මේ හොඳට තේරුණා මේ සූත්‍ර දේශනා ඉගෙන ගනිද්දී හරි පැහැදිලිවම පේනවා. ඉතින් මේ සූත්‍ර දේශනාවල මෙච්චර පැහැදිලිව පෙනෙද්දී ඊට පස්සේ ඔන්න බයින්න ගන්නවා අහා දැන් යා සූත්‍රය විතරයි කියන්නේ අභිධර්ම කියන්නේ. තවත් පව් කර ගන්නවා. අභිධර්ම කියපු කෙනාට චිත්ත සාහිත්‍යික හොඳට තේරුණා නම් එයාවත් සංසිඳිලා ඉන්න එපා. අභිධර්ම කියනවා කීකේ දැන් අපි නම් ඔන්න අභිධර්ම කියන කෙනාට ගරහන්නේ නැහැ. එහෙනම් අභිධර්ම කියපු ආවේ කියලා. අභිධර්ම කියන එක අපට ගරහනවා සූත්‍ර කියන්නේ කීකේ විතරයි ඉන්නේ අභිධර්ම කියන්නේ නැහැ කියලා. ඒකේ තේරුම මොකද? ඒ පුද්ගලයා අභිධර්මයේ දන්නේ නැහැ කියන එකයි. ඇයි අභිධර්මයේ දැනගත්ත කෙනෙක් ගරහන්නේ තව කෙනෙකුට. ඇයි ගරහන්නේ නැති? චිත්ත චෛතසික විභාගයේ මනාකොට දැනගත්තා නම්
තව කෙනෙකුට ගරහන්නේ. ඇයි චිත්ත චෛතසිකවල තියෙනවා ඒ සිත්වල තියෙනවා මේ සිත පැවැත්වුවොත් මෙයා දුගති යනවා. මේ සිත පැවැත්වුවොත් මෙයා නිරේ යනවා කියලා සිත් විග්‍රහ කරලා තියෙනවා. ඒක දන්නවනම් ධර්ම කතාව යෙදෙන කෙනෙකුට ගරහන්නේ නැහැ. මෙයා අභිධර්මයේ කියන්නේ නැහැ කියලා. දැන් ඔබ දන්නවා මෙතෙක් කල් අපි මේ ධර්ම කතාව යෙදෙනවනේ. එතකොට අපි අභිධර්මයේ කියන ඒ සූත්‍ර කියන්නේ නැහැ කියලා අපි ගරහලා තියනවද? නැහැ. ආය අභිධර්ම විතරයි කියන්නේ අයියා සූත්‍ර කියන්නේ නැති කියලා ගරහලා නැහැ. නමුත් අභිධර්මයෙන් කතා කරන පිරිස අපිට ගරහනවා. අයියා සූත්‍ර මේ විතරයි කියන්නේ කිය. මොකද හේතුව? අභිධර්ම කියන්න නෙමෙයි ආසාව තියෙන්නේ ගරහන්න. ගරහීමට කාරණයක් හදා ගන්නවා. ඊට පස්සේ ගරහනවා. අභිධර්ම කියන්න ආස නම් එයා ගරහන්නේ අභිධර්මෙම කියනවා. ඉතින් ඒ නිසා ඒක එතකොට මොකද වෙන්නේ? අභිධර්මයේ කෙරෙහි තියෙන පැහැදීම තවත් නැති වෙනවා. අභිධර්මයේ කියපු අයට මොකද මේ වුනේ කියලා. ඒ නිසා අභිධර්මයේ ඉගෙන ගන්න ආස නම් ඒගොල්ලොත් යන්න ඕනේ තවතිසාවි. ඒ හේතුව තවතිසාවි තමයි බුදුරජාන් වහන්සේ ඒක දෙවියන්ට දේශනා කළේ. ඒක මේක එක්කෙනාට ගරහන්න දේශනා කරපු එකක් නෙමෙයි. ඉතින් ඒ නිසා පින්වත්නි මම මේ කිව්වේ මේ මනුස්ස ලෝකේ මේ මිනිස්යන්ට වෙච්ච හානිය. මිනිස්යන්ට වෙච්ච හානිය. බෝධි පූජා කරන්න ගිහිල්ලා ඔබට වෙච්ච හානිය කිව්වනේ අපි. එතකොට බෝධි පූජා කරන්න ගිහිල්ලා කළා තියෙන්නේ පූජාවක්ද? නැත්තම් මේ ගැරහීමක්ද? ගැරහීමක් නේ කරගෙන තියෙන. එතකොට හානියක් වෙලා නැද්ද? හානියක් වෙලා තියෙනවා. එතකොට හානියක් කරලා ශාස්ත්‍රුන් වහන්සේගේ ගෞරවයට හානි කළා. එතනින් පිනක් උපදවන්න පුළුවන් කියලා හිතනවා නම් ඒක බරපතල ප්‍රශ්නයක් නේද? ඉතින් ඒ නිසා සරණට හානි කරගෙන සරණ ලබන්න බෑ. ඉතින් සරණ ලබන්න නම් සරණේ මනාකොට පිටවගෙන හිත පහදවා ගන්න ඕනේ. බුදුරජාන් වහන්සේ කෙරෙහි හිත පහදවා ගන්න ඕනේ. ධර්මයේ කෙරෙහි හිත පහදවා ගන්න ඕනේ. දැන් බලන්න බුදුරජාන් වහන්සේ මේකේ කොච්චර ලස්සනට මේ නොනැති ශ්‍රාවකයෙක් නොනැති උපාසක කෙනෙක් එක්ක අවසාන මොහොතේ ධර්ම කතාව කළ යුතු ආකාරය මේක කියන්නේ. නොනැති උපාසකයෙක් එක්ක අවසාන මොහොතේ ධර්ම කතාව කළ යුතු ආකාරය. ඉතින් මේ නොනැති උපාසකවරු නෙමෙයි කරන්නේ මේ හිස් පුද්ගලයෝ මේ කතාව කරන්න කියොත් ලොකු අවුලක් හට ගන්නවද නැද්ද? විශාල අවුලක් හදනවා. හිස් පුද්ගලයාට ධර්ම කතාවේ රැඳී ඉන්න හැකියාවක් නැහැ. එතකොට එහෙම නොවේ සිටින්න නම් අපි බුදුරජාණන් වහන්සේ කෙරෙහිම සිත පහදවා ගන්න ඕනේ. ධර්මයේ කෙරෙහිම සිත පහදවා ගන්න ඕනේ. ශ්‍රාවක සංඝයා කෙරෙහිම සිත පහදවා ගන්න ඕනේ. සිත පහදවා ගන්නේ කොයි විදියටද? ගුණ මෙනෙහි කිරීමෙන්. කුමක් මෙනෙහි කිරීමෙන්ද? ගුණ මෙනෙහි කිරීමෙන්. ඒ ගුණ කියලා කියන්නේ හරි පුදුම දෙයක්. දැන් බලන්න මේකේ මේ උපාසකට කියන දෙමාපිය කෙරෙහි හිත අපේක්ෂාවක් තියනවද කියලා ඇහුවනේ. දැන් යා කියවන නෑ මට එහෙම කිසි අපේක්ෂාවක් නෑ කියලා. කියන්න බැරිද? දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කළේ නුවණැති උපාසක එහෙම නෙමෙයි කිව්වා. ඒක කියනවා කිව්වා. ඊළඟට අමුදරුවන් කෙරෙහි අපේක්ෂාව තියනවා කිව්වා. ඒක කියනවා කිව්වා. ඊළඟට මනුස්ස ලෝකයේ මනුස්සකාම විඳින්න තියෙන අපේක්ෂාව ඒක හිතේ තියෙනවා කියලා කියනවා යා. ඊළඟට එවෙලින් ඊට පස්සේ අවවාද කරගෙන යනවා දිගටම. ඒක විතරේ අපේක්ෂාව අහන්නේ. ඊට පස්සේ කියන්නේ මේකේ පිටවා ගන්න දැන් ඕකේ පිටවා ගන්න එපා. ඕක ආතාරින්න දැන් මේකේ පිටවා ගන්න. එහෙම කියන එකට අර උපාසක මොකද කරන්නේ? කියන විදිහට ඒ කටයුත්ත කරනවා. ඉතින් ඒක ලොකු හැකියාවක්. ඉතින් ඒකයි මම කිව්වේ පින්වත්නි මේ හිත පහදවා ගන්නවා කියන එක අපිට තියෙන විශාල අභියෝගයක්. මොකද බුදුරජාණන් වහන්සේ කෙරෙහි පහදවාගෙන මේ අභියෝගේ තියෙන්නේ තමා තුළමයි හට අරන් තියෙන්නේ. තමා තුළමයි හට අරන් තියෙන්නේ හිත පහදවා ගන්නට බැරි කම. ඒ තමන් මේ ඒක හරි ගස්ස ගන්න ඕනේ. හරි ගස්සගෙන සිත පහදවා ගන්න ඕනේ. අපි ගත්තොත් අපි රුවන්වැලි සෑයට ගිහිල්ලා වන්දනාමාන කළා මේ කටයුතු කරන්න කිව්වේ හිත පහදවා ගන්න. මට මතකයි මම අර ශ්වේතගෝන් චෛත්‍ය වන්දනා කරන්න ගිහපු වෙලාවේ බුරුම රටේ මම ඒක දැක්කා මිනිස්සු අර පොල් වලට ලස්සනට රතු පාට සුදු පාට ඒ කිව්වේ ගෝල්ඩ් පාට සිල්වර් පාට ගාලා ලুকু පොල් ගෙඩි
ලස්සනට මල් වට්ටි වගේ තියලා පූජා කරනවා. ඒවා බාර වලට කරන්නේ ඒ රටේ. මමත් පූජා කළා. ඉතින් මම නිකමට මෙහෙදිත් ඒ වගේ අර රෝගී කෙනෙකුට කළා ඒක හරි ගියා. ඉතින් මම ඒ නිසා මම ඒක කිව්වා. ඔන්න ඕකට බයින්ද ගත්ත මේ පුල් පූජා කරන්න කියනවා කියලා. ඒ කියන්නේ ඒකවත් අර්ථය ගන්න දන්නේ නැහැ. ඒ කියන්නේ මිනිස්සුෙකුට උපකාරයක් කරන්නයි කියන්නේ ඒක. ඒක මේ මොකද සාමාන්‍යයෙන් අසනීප වෙලා රෝගාතුර වෙච්ච කෙනෙකුගේ වෙනුවෙන් සාමාන්‍ය මිනිස්සු ගිහිල්ලා පොල් බිඳින්නේ එක එක තැන්වල. ඊළඟට සාමාන්‍ය මගුල් පෝරුවට නැග්ගම පොල් ගෙඩියක් බිඳිනව නේද? ඒ මොන හරි තියෙන මේ රටේ තියෙන චාරිත්‍රයක් නේ. ඒ වගේ සමහර තැන්වලදී ප්‍රාණීට ප්‍රාණී කියලා පොල් පැල බාර වෙන්නේ. එහෙම තියෙනුනේ පරණ සිරිත්. ඉස්සර සීමාවෝදී පොල් පැල බාර වෙනවා ප්‍රාණියක් කියලා. ඒ වගේ. ඉතින් අර චාරිත්‍ර විදි සියල්ලම නැති බංගස්ථාන වෙලා ගියාම හොයාගන්න බෑ කිසි දෙයක් හොයාගන්න බෑ. ඉතින් හැම එකම විනාශ වෙනවා එතකොට. ඉතින් ඒ බඳු තත්ත්වයක තමයි අපි මේ කටයුතු කරගෙන යන්නේ. ඉතින් ඒ නිසා අද මේ අපි ඉගෙනගත්තු ගිලාන සූත්‍රයේ අපි ඉගෙනගත්ත ගිලාන සූත්‍රයේ ගිලන් වෙච්ච රෝගී වෙච්ච කෙනෙකුට උපදෙස් දෙන්න ඕන ආකාරයේ බුදුරජාණන් වහන්සේ මහා නාම ශාක්‍යයට දේශනා කළා. ඒක තමයි අද අපි ඉගෙන ගත්තේ. ඉතින් ඒ නිසා ඒ අනුව අපි මේ ආශ්චර්යශීලී වෙන කරුණු අපි කරුණු හතර අපටත් ඇති කරගන්න ලැබේවා. සාදු සාදු සාදු. අමාදම් විල අතිපූජනීය කිරිබත්ගොඩ ඥානානන්ද ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ ධර්ම දේශනාව